This is going to be the first real talk of this short retreat. මේ තමයි මෙම කෙටි භාවනා වැඩසටහනේ පළමුවෙනි දේශනය. Last night I was tired, maybe many of you were as well. ඊයේ රෑ වෙනකොට මම බොහොම වෙහෙසටපත් වෙලා හිටියේ. මම හිතන්නේ ඔබ බොහෝ දෙනෙක් එහෙම වෙන්නේ නැති. And we're just getting settled in. අපි ඔක්කොම මේ ස්ථානයට හැඩගැසෙමින් හිටියේ. But now hopefully that you're settled into your accommodation. දැන් බලාපොරොත්තු වෙනවා මං හිතන්නේ ඔබ කවුරුත් තමන්ගේ නවාතැනට බොහොම හොඳින් හුරු වෙලා ඇති. Had a good breakfast, those of you eating breakfasts, and the opportunity now to spend the next few days in developing the mind in stillness. උදෑසන හොඳ ආහාර වේලකුත් අරගෙන දැන් ඉදිරියේදී බලාපොරොත්තු වන්නේ ඉදිරි දින කිහිපය තුළ නිශ්චලතාවය උදෙසා stillness උදෙසා මේ ගැඹුරු භාවනා මාර්ගය දියුණු කරගෙන ගැඹුරට යන්නට. What I said last night, that the path to deep meditation is a path of stillness. ඊ රාත්‍රියේ මම ප්‍රකාශ කළේ ගැඹුරු භාවනාවට මාර්ගය කියලා කියන්නේ නිශ්චල භාවයට යන මාර්ගය කියලා. Not concentration. ඒක බලහත්කාරයෙන් කරන වෑයමක් නෙමෙයි. And a simile which I like to give is the simile of the emperor. මේකෙන්දී මම කැමති උපමාවක් යොදාගෙන ධර්මයේ කියලා දෙන්න. ඒ උපමාව අධිරාජ්‍යයා ගැන උපමාව. Talking in similes makes it easier for us to remember the teachings of the Buddha. මේ උපමාවන් එක්ක ධර්මයේ කතා කරනකොට අපිට ලේසියෙන්ම බුදුරජාණන් වහන්සේගේ දේශනා මතක තියාගන්නට පුළුවන්. And sometimes we use the Buddha's similes, sometimes we invent our own. සමහර වෙලාවට බුදුරජාණන් වහන්සේගේ උපමා අපි පාවිච්චි කරනවා. සමහර වෙලාවට අපේ මේවා අපි හදාගෙන ධර්මයේ තේරුම් ගන්නේ. To try and convey the same message. ඒකෙන් අපි එකම දහම් පණිවිඩයමයි දෙන්න උත්සාහ කරන්නේ. Once there was an emperor, and he was, or it, because no one knew whether it was a he or she. එක කාලයක අධිරාජ්‍යයක් හිටියා. කවුරුවත් දන්නේ නැහැ ඒ කවුද කියලා. සත්වයෙක්ද එහෙම නැත්නම් ගැහණු කෙනෙක්ද පිරිමි කෙනෙක්ද කියලාවත් කාටවත් අඳුරගන්න බෑ. Was very, very, very powerful. ඒ අධිරාජ්‍ය බොහෝම බලවත් කෙනෙක්. But the problem was that no one knew who this emperor truly was. ප්‍රශ්නේ උනේ මේ කවුරුවත් දැනන් හිටියේ නැහැ ඇත්තටම මේ අධිරාජ්‍යයේ යා කවුද කියලා. They did not know whether it was male or female. බොහෝ දෙනෙක් දැනන් හිටියේ නැහැ මේ පිරිමි කෙනෙක්ද ගැහණු කෙනෙක්ද කියලා. Whether it was Sinhalese or Tamil. සිංහල කෙනෙක්ද දෙමළ කෙනෙක්ද කියලා. Or Western or Chinese. බටහිර ජාතිකයෙක්ද චීන ජාතිකයෙක්ද කියලා. Or African. Because every time they saw the emperor. අප්‍රිකානු ජාතිකයෙක්ද කියලා දැනන් හිටියේ නැහැ. හේතුව ඒ කවුරු වුණත් මේ අධිරාජ්‍යවරයා දකින්න හැම වෙලාවකම the emperor was covered with 5 pieces of clothing. මේ අධිරාජ්‍යයා වැහිලා හිටියා ඇඳුම් වර්ග 5කින්. Which completely obscured who he really was. ඒකෙන් ඇඳුම් පහ නිසා අධිරාජ්‍යයා කවුද කියලා ඇත්තටම බලා ගැනීමේ අවස්ථාව වැහිලා ගියා. The emperor had boots which went up to his thighs. මේ අධිරාජ්‍යයාගේ සපත්තු එතුමාගේ කකුල් දෙක කලවටත් වඩා උඩට යනකම්ම තිබුණා. He had trousers which covered the top of his boots and went up to his waist. එතුමාගේ මේ සපත්තු වල උඩ කොටසත් වැහෙන්න තරම් කලිසම තිබුණා. ඒක ඉන දක්වා උඩටම තිබුණ නිසා තවත් ඒ අධිරාජ්‍ය වැහිලා ගියා. He had a jacket which overlapped his trousers. එතුමාගේ ජැකට් එකෙන් කලිසමත් තව ටිකක් වැහිලා ගියා. Which extended in the sleeves to the wrists with a high collar. ඒ උස කොලර් එකක් තියෙන මේ කබාය ඇඳගත්තට පස්සේ අත්වල මැණික් කටුව දක්වාම දිගටත් වැහිලා ගියා. He had gloves which overlapped the end of his sleeves. And lastly, he had a helmet
which covered his whole face and overlapped the top of his tunic. මේ කබායේ අත් කෙලවරත් වැහෙන්න අත්වැසුම් දාගෙන හිටියේ අන්තිමට හිස් වැසුම මුළු මූණම වැහෙන්න කබායේ උඩ කොටසත් වැහෙන විදියටයි මේ අධිරාජ්‍ය ඇඳුම් වලින් වැහිලා තිබුණේ. Those 5 clothes, the boots, the trousers, the jacket, the gloves and the helmet, covered every square inch of the emperor's skin. සපත්තු, කලිසම, කබාය, හිස්වැස්ම මේ ඔක්කොම අධිරාජ්‍යගේ හැම වර්ග අඟලක්ම හැමේ වහලයි තිබුණේ. So no one knew who he was. ඒ හින්දා කිසිම කෙනෙක් දැන හිටියේ නැහැ ඔහු කවුද කියලා. Or if it was a he, whether they were old or young, whatever race, whatever gender, they could not say. මේ අධිරාජ්‍ය කවුද? තරුණයෙක්ද? මහලුද? කුමන ජාතිකයෙක්ද? ගැහැණු කෙනෙක්ද? පිරිමි කෙනෙක්ද? කවුද කියලා කාටවත් දැක ගන්න විදියක් නැහැ. Because he was always fully clothed. ඒකට හේතුව එතුමා කොයි වෙලේත් සම්පූර්ණයෙන්ම ඇඳුම් වලින් වැහිලා හිටිය නිසා. So the only way to understand what that emperor truly is to take off all the clothes and find out who is this being underneath. මේ අධිරාජ්‍ය කවුද කියලා බලා ගන්න තියෙන එකම ක්‍රමය නම් අපිට තියෙන්නේ ටිකෙන් ටික ඇඳුම් ඉවත් කර කර බලලා මේ කවුද කියලා තේරුම් ගන්න එක විතරයි. And in this simile, the emperor is your mind, is your chitta. මේ උපමාවේ මේ අධිරාජ්‍ය කියලා කියන්නේ ඔබේ මනස, සිත. Always covered over with the 5 senses කොයි වෙලේත් වැහිලා තියෙනවා සංවේදන පහකින්. of seeing, hearing, smelling, tasting. දැකීම, ඇහෙන එක, ගඳ සුවඳ දැනීම, රස දැනීම And physical sensations. ඒ වගේම කායිකව දැනෙන ස්පර්ශ. Because these 5 senses, the panchayatana, because they're always covering over our mind, we can never know what this chitta really is. පංච ආයතන හැම වෙලේම අපේ හිත වහගෙන ඉන්න නිසා අපිට සිත කියන්නේ කුමක්ද කියලා හරියටම දැනගන්නට ලැබෙන්නේ නැහැ. Who is it that is listening to me right now? Who was it who decided to come here today? කවුද මට මේ දැනට ඇහුම්කන් දීගෙන ඉන්නේ? කවුද තීරණය කළේ මේ වැඩසටහනට එන්න? If it really was anyone at all. කවුරු හරි කෙනෙක්ද කළේ? So we do this practice of meditation to find out what this mind, what this chitta truly is. අපි මේ භාවනා පුහුණුවෙන් කරන්නේ මේ මනස එහෙම නැත්නම් මේ හිත හැබෑටම කුමක්දයි හොයා බලන එකයි. And the only way we can do that is to take off these 5 things covering your chitta. Take away seeing, hearing, smelling, tasting and physical sensations. ඒක කරන්න තියෙන එකම ක්‍රමය තමයි මේ මනස වැහිලා තියෙන පහක් ඉවත් කරන එක. දැකීම, ඇසීම, ගඳ සුවඳ දැනීම, රස දැනීම සහ කායික ස්පර්ශය කියන මේ පහ ඉවත් කිරීම. Till those 5 external ayatanas, 5 external sense bases totally vanish. බාහිර ආයතන පහ සම්පූර්ණයෙන්ම අතුරුදහන් වෙන්න ඕනේ. And when they vanish, what's left can only be the 6th sense, the mind. අර පහ වැහිලා ගියාට පස්සේ අතුරුදහන් වුණාට පස්සේ මොකක්ද ඉතුරු වෙන්නේ? ඒ ඉතුරු වෙන්න පුළුවන් එකම දේ ඔබේ හිත. So part of the job of meditation is to learn how to take off those 5 external senses which cover up the emperor within your chitta, your mind. ඒ හින්දා භාවනාවේ එක අංගයක් තමයි මේ ඇතුළත සිටින අධිරාජ්‍ය කියන ඔබේ සිත වහගෙන ඉන්න පංච ආයතන ඉවත් කරන ආකාරය ඉගෙන ගන්න එක. But it's not an easy thing to do. ඒත් ඒක පහසුවෙන් කරන්න පුළුවන් දෙයක් නම් නෙමෙයි. But this is what we do in meditation.
නමුත් ඒකයි අපි භාවනාවේදී කරන්නේ. How do you take off that first covering of seeing? අපි කොහොමද මේ පළමුවෙනි ඇඳුම් ආවරණය දැකීම කියන එක ඉවත් කරගන්නේ? You close your eyes. ඔබට ඔබේ ඇස් වහගන්න පුළුවන්. ඇස් පියාගන්න පුළුවන්. And as I mentioned in Narada Center a couple of nights ago, මම නාරද මධ්‍යස්ථානයේදී රාත්‍රී කිහිපයකට කලින් මතක් කළා that when you close your eyes, first thing you see is blackness. ඇස් පියාගත්තට පස්සේ ඉස්සෙල්ලාම ඔබ දකින්නේ කළුවර, කළු පාට. The inside of your eyelids. ඔබේ ඇස් පියන් වල තියෙන ඇතුල් පැත්ත. But if you're mindful enough, you will notice that a short time later, you don't even see blackness. ඔබ බොහෝම ප්‍රමාණවත් සිහියකින් නම් ඉන්නේ. ඔබට ටික වෙලාවකින් කළු පාට පේන්නේ නැති වෙලා යනවා. You see nothing at all. ඔබ කිසිවක්ම දකින්නේ නැහැ. Because the sense of sight turns off. ඒකට හේතුව ඇස් පෙනීම කියන සංවේදනය తాවකාලිකව නතර වීම නිසායි. It ceases temporarily. ඒක తాවකාලිකව නතර වෙනවා. When I was a layman, being a Buddhist in England where there were hardly any other Buddhists, and there were very few places I could go to practice meditation. එංගලන්තයේ ඉදින්දි මම ගිහියෙක් විදියට බෞද්ධයන් ඉතාමත් අඩුයි එහි භාවනා පුහුණු කරන්නට අපිට තිබුණේ ස්ථාන සුළු ප්‍රමාණයක් විතරයි. There was a Zen monastery opened up in the north of England. ඒ කාලේ උතුරු එංගලන්තේ සෙන් බෞද්ධ මධ්‍යස්ථානයක් විවෘත වෙලා තිබුණා. And even though I was a Theravadan, still any place where I could meditate would be a place I would go. මම තේරවාද බෞද්ධයෙක් වුණත් භාවනා කරන්න පුළුවන් නම් ඒ ඕනෑම තැනකට යන එකයි. So I went to this Zen monastery for a weekend meditation retreat. එහිඳ මම මේ සෙන් ආරණ්‍යයට සෙන් ආරාමයට ගියා සත්‍යන්ත භාවනා වැඩසටහනකට සම්බන්ධ වෙන්න. And in the Japanese Zen tradition, we all had to sit in a row facing the wall with our eyes open. ජපාන සෙන් සම්ප්‍රදායට අනුව අපි හැමෝටම පේලියට ඉඳගෙන බිත්තියකට මූණ දාලයි ඉන්න ඕනේ. ඉඳ ගන්න තිබුණේ. We weren't allowed to close our eyes. අපිට ඇස් පියාගෙන ඉන්න ඉඩ දුන්නේ නැහැ. They had many strange traditions in Zen. සෙන් සම්ප්‍රදායේ ඉතාමත් අමුතු ක්‍රමවේද තිබුණා. සෙන් They even had the teacher would come around behind you with a big stick. ඒගොල්ලන්ගේ සම්ප්‍රදාය හැටියට ගුරුවරයෙක් ඉන්නවා ලොකු පොල්ලක් අරගෙන ඔබේ පිටුපසින් එනවා. And if you started nodding, whack, he would hit you. ඔබ නිදි කිරා වැටෙන්න පටන් ගත්තතින් වැක් අනිවාර්යයෙන්ම ඔබට පහරක් වදිනවා. That was one way to overcome sloth and torpor, but I do not recommend it. ඒක මේ නිදිමත තීන මිද්දේ නැති කරගන්න තියෙන එක ක්‍රමයක් තමයි. නමුත් මම ඒක ඔබට අනුමත කරන්නේ නැහැ. I never got hit. You know why? Because the person sitting next to me, he got hit. And when I heard it go whack, I was so scared, all my sloth and torpor disappeared. මට කිසිම අවස්ථාවක කෝටු පාර වැදුනේ නැහැ. ඔබ දන්නවද ඒ මොකද කියලා? ඒකට හේතුව මගේ ළඟින් හිටිය කෙනාට කෝටු පාර වැදෙනවා. වැක් කියලා සද්ද ඇහෙනකොටම මගේ තිබිච්ච නිදිමත නැති වෙලා ගියා. But when you open your eyes and stare at a blank wall, a strange thing happens. ඒත් ඔබ ඇස් අරගෙන කළු පාට බිත්තියක් දිහා බලාගෙන ඉන්නකොට හරි අමුතු දෙයක් සිද්ධ වෙනවා. After a few minutes, the wall disappears. විනාඩි කිහිපයකට පස්සේ අර බිත්තිය අතුරුදහන් වෙලා යනවා. The reason is, it's nothing magical. It is just the nature of the human brain. ඒකට හේතුව පුදුමයට කාරණයක් නෙමෙයි. ඒ තමයි
මිනිස් මොළයේ තියෙන ස්වභාවය. It is science. Our human brains are only made to notice what changes. ඒක විද්‍යාත්මකයි. අපේ මොළය සකස් වෙලා තියෙන්නේ මේ වෙනස් වීම හඳුනා ගන්නට. If you are looking at something like a wall and it does not move, it does not change, after a while it is the nature of your brain to turn off sense of sight. ඔබ කුමක් හරි දෙයක් දිහා බලාගෙන ඉන්නව නම් වෙන චලනය වෙන්නේ නැති බිත්තියක් වගේ එකක් දිහා බලන් ඉන්නකොට ඒක වෙනස් වෙන්නේ නැති නිසා ටික වෙලාවකට පස්සේ දැකීමේ සංවේදනය නතර වෙලා යනවා. ඒක මොළයේ ස්වභාවය. Nothing is happening. කිසිම දෙයක් සිද්ධ වන්නේ නැති නිසා. It's much easier though to close the eyes and see that ordinary blackness in front of your eyelids. වඩාත් පහසුයි ඔබේ දැස් වසාගෙන ඇසිපිය ඇතුළත තියෙන ස්වාභාවික කළු බව දැකීම. And after a while the brain realizes nothing's going on. ටික වෙලාවකින් මොළයේ තේරුම් ගන්නවා කිසිම දෙයක් සිදුවන්නේ නැහැ කියලා. It turns off and the sense of sight stops. ඒක නතර වෙනවා. දැකීම කියන සංවේදනය ක්‍රියාත්මක වෙන එකත් නතර වෙලා යනවා. That is one of the easiest senses to turn off. ඒක සංවේදන වලින් තිබෙන ලේසිම එකක් නතර කිරීමට. We can just close our eyes and we're not seeing anymore. ඔබට ඔබේ ඇස් දෙක පියාගන්න පුළුවන් නිකම්ම ඔබ එතකොට කිසිම දෙයක් දකින්නේ නැහැ. Taste are also very easy senses to turn off. But the two hard ones to turn off is the sense of hearing and the sense of physical touch. අපහසුම එක තමයි ඇහිම කියන සංවේදනය නතර කිරීමත් ඒ වගේම ශාරීරික දැනීම් කියන එක නතර කිරීමත්. Which is why it is good to meditate in quiet places. ඒකයි අපිට පහසුම ශබ්ද අඩු තැනක භාවනා කිරීම, නිහඬ තැනක භාවනාවට තැන්පත් වීම. Even if you have the noise of the rain on the metal roofs, that does not matter because it does not change. ඔබ භාවනා කරන තැන ටක්කරන් වහලකට වතුර වැටෙන ශබ්දේ, වැස්සේ ශබ්දේ ඇහෙනවා නම් ඒක ප්‍රශ්නයක් නෙමෙයි. මොකද ඒක වෙනස් වෙන්නේ නැති නිසා. After a while you don't hear it. Can you ටික වෙලාවකින් ඔබ ඒක ඇහුම් කන් දෙන්නේ නැතිම බවට පත් වෙනවා. hear the sound of the rain now? ඔබට ඇහෙනවද වැස්සේ හඬ දැන්? In a few minutes you won't hear it at all. විනාඩි කිහිපයකට පස්සේ ඔබ ඒක කොහෙත්ම ඔබට ඇහෙන එකක් නැහැ. Why? Because it doesn't change and the brain thinks it's not important. ඇයි ඒකට හේතුව? ඒක වෙනස් වෙන්නේ නැති නිසා. ඒත් එක්කම මොලේ හිතනවා ඒක වැදගත් එකක් නෙමෙයි කියලා. This is one reason why when we're meditating in a group we should never make loud sounds. මේක එක දෙයක් අපි දැනගත යුතුයි. භාවනා කරනකොට අපි කවුරුවත් ලොකු ශබ්ද ඇති කරන්නේ නැතුව ඉන්න එක. අපි බොහොම පරිස්සම් වෙන්න ඕන කිසිම හඬක් නොනැගෙන විදියට කටයුතු කරන්න. Or quick sounds which disturb the stillness. ඒ වගේම ෂණික ශබ්ද ඒත් අපි ඇති කරන්න හොඳ නැහැ. ඔබේ යම් කෙනෙකුගේ නිහඬතාවයට ඒක තදින්ම බාධා වෙනවා. Because meditators can hear that and it means they cannot turn off the sense of sound. ඒකට හේතුව භාවනා පුහුණු වෙන ඇත්තෝ ඒක දකින්න ඇහෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒගොල්ලන්ට ඇහිම කියන සංවේදනය වසා නතර කරගන්නට ඒගොල්ලන්ට අපහසු වෙනවා. It needs to be understood. Why is it we have no control over our hearing? ඔබ හොඳට තේරුම් ගන්න ඕන ඇයි ඒ කියලා. ඒකට හේතුව තමයි ඇහිම කියන සංවේදනය පිළිබඳව අපිට
පාලනයක් නැතිකම. Why is it that people are having a conversation which has nothing to do with us, but we hear it? Why is ඒකට හේතුව මොකක්ද? අපිට ඒක පාලනය කරන්න බැරි. මිනිස්සු කවුරු හරි කතා කර කර ඉන්නවා. අපි නොසිතන දෙයක්. අපිට අදාළ නැහැ ඒක. ඒත් අපිට ඒක ඇහෙනවා. it the sound of a car going out of the car park? We have no business with that. කාර් එකක් එළියට යන ශබ්දේ අපිට ඇහෙනවා. අපිට ඒකත් එක්ක කරන්න කිසිම දෙයක් නැහැ. නමුත් අපිට ඒක ඇහෙනවා. We have to hear it. One of the reasons is because the way that our human body has evolved over many hundreds and thousands of years. ඒකට එක හේතුවක් තමයි අපේ මනුෂ්‍ය ශරීරය අවුරුදු මිලියන ගාණක් දහස් ගාණක් පරිණාමය වෙච්ච විදිය. It is our sense of hearing which has been the last line of defense. ඒ අපේ ඇසීම කියන සංවේදනය තමයි මනුෂ්‍ය ශරීරයේ මනුෂ්‍යයාගේ ආරක්ෂාවට තිබෙන සූක්ෂමතම අන්තිමම ආයුධය. ඒක අපිට ප්‍රයෝජනවත්. In the middle of the night we hear the burglar because through sound. We can hear the tiger in. අපිට මධ්‍යම රාත්‍රියේදී හොරෙක් හොඳට කොච්චර අපි තද නින්දක හිටියත් අපිට ඇහෙනවා දැනෙනවා. In the forest. In fact, we wake up in the morning to an alarm clock. ඒ වගේම කොටියෙක් මධ්‍යම රාත්‍රියේ කෑ ගහන ශබ්දය අපිට ඇහෙනවා. ඒ තරම් අපේ මේ ශ්‍රවණ ඉන්ද්‍රිය සංවේදී. ඒ වගේම එලාම් ඔරලෝසුවට අපි ටක් ගාලා හැරෙනවා. වැඩි වෙලා යන්න කලින් ඒ අපේ සංවේදනය ඇහිම කියන සංවේදනය ඊටාම සියුම් නිසා. Through something ringing. Because this sense of sound is our safety mechanism. ඇහිම කියන සංවේදනය අපේ ආරක්ෂාව පිණිසයි තිබෙන්නේ. To protect us from harm. විවිධ කරදර වලින් व्यसन වලින් අපිව ආරක්ෂා කරගන්නටයි ඒක තියෙන්නේ. Which is one of the reasons why it is very difficult to turn off the sense of sound. ඒ ශබ්දවල සංවේදන ඒ වගේ හේතුවක් නිසා තමයි අපිට අපහසු වෙන්නේ නතර කරන්න. But if you sit in a quiet place and if any sound happens, you think that's none of my business, none of my. ඔබ නිශ්ශබ්ද තැනක ඉඳගෙන ඉන්නවා නම් ඔබ හිතනවා ඔබට ඇහෙන ඕනෑම ශබ්දයකදී ඒක අපිට අදාළ දෙයක් නෙමෙයි, අයිති වැඩක් නෙමෙයි කියලා. And you stay deep inside, then sound can disappear. ඔබ බොහෝම නිශ්චලව තවදුරටත් රැඳී ඉන්නකොට ඒ ශබ්දයත් ටික වෙලාවකින් නැති වෙලා යනවා. But one of the most difficult of the five senses to settle down, to make still, is your physical body. ඒත් තවත් අමාරුම සංවේදනයක් තමයි ඔබේ ශාරීරිකව දැනෙන වේදනාවන් දැනීම නතර කිරීම. ඒක ඇහිීමටත් වඩා අපහසු වෙන්න පුළුවන්. The sensations which you experience in your body are constant. ඔබේ ශාරීරිකව ඔබට දැනෙන සංවේදනාවන් නිරන්තරයෙන්ම පවතින දේවල්. One person in Thailand reminded me a long time ago that it's very hard to sit perfectly still. තායිලන්තයේදී අපට කාලයකට කලින් එක පුජ්‍යලයක් මට කියනවා ඉඳගෙන සිටීම දැනෙන සංවේදන හරි අපහසුයි කියලා. Why? Because there's always something itching. ඒකට හේතුව තමයි කොයි වෙලේත් කොහේ හරි කසන ගතියක් හෝ අපිට දැනීම. There's always something which is aching. එක්ක කොහේ හරි වේදනාවක් මතුවෙනවා. We can see even now people moving. Why are you moving now? To find a better piece of comfort. අපිට දැනටත් සමහර අය එහෙ මෙහෙ ඇඟ සකස් කරනවා පේනවා. ඇයි එහෙම කරන්නේ? ඒ අපේ ශාරීරික අපිට පහසු ඉරියව්වක් තෝරා ගන්න ඕන නිසා. It's because this body is always irritating. You're pulling. ඒකට හේතුව මේ ශරීරය නිතරම අපිට බාධා කරනවා. Your ear. You are scratching your foot. You are moving your toes. ඔබ ඔබේ කන පිරිමදිනවා. ඊට පස්සේ නිය අතින් පිරිමැදමද ඉන්නවා.
You are scratching your nose. I am just describing what I'm seeing in front of me right now. ඔබේ නහය ඔබ සූර ඉන්නවා. මේ මම විස්තර කරන්නේ මට දැන් පේනේව මගේ ඉස්සරහා. Look at other people and how hard is it to sit absolutely still. Why? Because your body constantly demands attention. And because of that, it's very difficult to calm this body down. මේ හේතුන් නිසා ඔබේ ශරීරය නිශ්චලතාවයට පත් කරන එක බොහෝම අපහසුයි. However, there is a means to do that. කොහොම වුණත් ක්‍රමයක් තියෙනවා මේක කරන්න. First of all, you have to find a comfortable position to sit meditation in. ඔක්කොටම කලින් ඔබට තිබෙන්න ඕන බොහොම පහසු ක්‍රමයක් භාවනාව සඳහා ඉඳ ගන්න. බොහොම පහසු ඉරියව්වකින් ඔබ ඉඳ ගන්න ඕන. Remember, the first teaching of the Lord Buddha was the Majjhima Patipada. At the very beginning of the Dhammacakkappavattana Sutta, before the Buddha even mentioned the Four Noble Truths, he taught about avoiding the extremes. බුදුරජාණන් වහන්සේගේ පළමුවෙනි ධර්ම දේශනාව මේ වෙලාවේ මතකයට ගන්න උන්වහන්සේ මධ්‍යම ප්‍රතිපදාවේක ඉගැන්වුවේ. ඉස්සෙල්ලාම චතුරාර්ය සත්‍ය උගන්වන්නත් ඉස්සෙල්ලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ පහසු ඉරියව්වක ඉඳ ගැනීම අවශ්‍යයි කියලා. Of practices which tire and wear out the body, and also sensory indulgence. ශාරීරිකව තිබෙන යම්කිසි වේදනාවක් ඔබව මුලින්ම ඒ සංවේදනයේ අතුරුදහන් වීම අවශ්‍ය වෙනවා. And his first 5 disciples thought that he'd missed that middle path. He'd gone on a path of indulgence. උන්වහන්සේගේ පළමුවෙනිම ශ්‍රාවකයෝ 5 දෙනා හිතුවා මේ බෝධිසත්වයෝ සුඛ වේදනාවන් පැත්තට හැරුණා කියලා. Because he was not ascetic enough for them. And later on, when the Buddha became enlightened, ඒගොල්ලෝ හිතුවා මේ ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන විදිහේ තාපසයෙක් නෙමෙයි කියලා. and he went to see those 5 ascetics, the 5 ascetics realized that they were wrong, the Buddha was right. බුද්ධත්වයේ ලැබුවට පස්සෙම බුදුරජාණන් වහන්සේ ගියා මේ ශ්‍රාවකයෝ 5 දෙනා පස්වග මහණුන් මුණ ගැහෙන්න. ඊට පස්සේ ඒගොල්ලෝ තේරුම් ගත්තා ඒගොල්ල වැරදි බුදුරජාණන් වහන්සේ හරි කියලා. They were pushing their bodies too hard. ඒගොල්ලන්ගේ ශරීර ඒගොල්ල බොහොම තදින් පවත්වාගෙන ආවේ. And the Buddha found that beautiful middle way where he could put his body down, sit it on a seat, and there was no aches, no pains, no tightness or tension in his body. බුදුරජාණන් වහන්සේ හොයාගත්ත ඉස්සෙල්ලාම තමන්ගේ ශරීරය බොහොම පහසු ඉරියව්වක තැන්පත් කරගන්න එක. ඒ ක්‍රමයට උන්වහන්සේ තැන්පත් වුණාම වේදනාවක් නැහැ, කොහෙවත් ඇඟ කසන්නේත් නැහැ, කොහෙවත් බාධාවක් එන්නේත් නැහැ, බොහොම පහසුවෙන් ඉන්නට පුළුවන් බොහෝ වෙලාවක්. Which meant the physical sensations could disappear. ඒකෙන් අදහස් වෙන්නේ ඔබේ ශාරීරික ඔබට දැනෙන සංවේදන නැති වෙලා යන්න පුළුවන් කියන එක. Understanding that the first way of letting go of this 5th sense of the body is having a comfortable posture. පළමුවෙනි අතහැරීමේ ක්‍රමය තමයි හොඳ සුවපහසු ඉරියව්වකින් ඉඳ ගැනීම. So don't think that you have to sit cross-legged with a straight back on spikes or broken glass to become enlightened. ඔබ හිතන්න එපා එරමිනිය ගොතාගෙන කොන්ද ඍජුව තබාගෙන ඉන්න ඕන කියලා මේ ඍජු ඉරියව්වෙන් ඉඳීමෙන් ඔබේ නිවන ඔබට ළඟා වෙයි කියලා ඔබ හිතන්න එපා. ඒ වගේම වීදුරු කැබලි මත වාඩි වෙලා ඉඳලා හෝ උල් මත වාඩි වෙලා ඉඳලා හෝ ඔබ කිසිම ආකාරයකින් මේ සත්‍ය අවබෝධය ඔබට ලැබෙයි කියලා ඔබ හිතන්න මෙපා. Do not harm your body. ඔබගේ ශරීරයට හානි කරන්නත් එපා. If you want to use an extra cushion, please do so. ඔබට අවශ්‍ය නම් අමතර කුෂන් එකක් පාවිච්චි කරන්න. අනේ ඒක පාවිච්චි කරන්න. If you need to sit on a chair, please do so.
ඔබට පුටුවක් අවශ්‍ය නම් භාවනා කරන්න ඔබ ඒ පුටුවකුත් අරගෙන තමන්ගේ ළඟින් තියාගෙන ඒ පුටුව පාවිච්චි කරන්න භාවනාවට. There is nothing magic about sitting cross-legged. ඔබ බිම බද්ධ පර්යංකයෙන් ඉඳගන්න එක එරමිනිය ගොතාගෙන ඉන්න එක අමුතු අරුමයක් කියලා. ඒකේ මොකක් හරි විශේෂත්වයක් තියෙනවා කියලා නම් හිතන්න එපා. Remember, I spend most of my time in Western countries teaching meditation. මතක තියාගන්න මම බටහිර රටවල බොහෝ කාලයක් භාවනාව උගන්වමින් හිටියා. And these are two Caucasians who spent their whole life sitting on chairs. And when I asked them, sit... කෝකේසියන් ජාතිකයෝ දෙදෙනෙක් හිටියා. ඒගොල්ල කොයි වෙලේද ඉඳගෙන හිටියේ මුළු ජීවිත කාලයම පුටුවල. Down on the floor and cross your legs in full lotus, back straight, chin in, and meditate. After 1 or 2 minutes, it's excruciating. මේ දෙදෙනා බොහෝ වේලාවක් බද්ධ පර්යංකයෙන් බිම වාඩි වෙලා ඉන්න කියලා කිව්වට පස්සේ උඩුකය ඍජුව තබා ගනිමින් නිකට ඇතුළට නමාගෙන භාවනා කරන්න කියලා කිව්ව ගමන් විනාඩියක් දෙකක් ගියාට පස්සේ ඒක ඒගොල්ලන්ට බොහොම වේදනාකාරී දෙයක් බවට පත් වෙනවා. The same thing which the US Marines do in Guantanamo Bay. It is called stress postures, and it's against the law. ඒ වගේම ගුවන්ටනාමෝ බේ වල එක්සත් ජනපද සොල්දාදුවන්ට නම් ඒක නීතියට පටහැනි වූ පීඩාකාරී ඉරියව්වක් විදියටයි හඳුන්වන්නේ. So do not put yourself in a stress posture for too long. ඒ හින්දා ඔබ පීඩාකාරී ඉරියව්වක වැඩි වේලාවක් ඉන්න එපා. Because all that does is creates pain in the body. මොකද ඒකෙන් වෙන්නේ එකම දෙයයි. ඒ කියන්නේ ඔබේ ශරීරයට තව තවත් වේදනාව ලැබෙන එක විතරයි. Which makes it very difficult for you to let go of the body and for the sense of touch to disappear. ඒකෙන් අදහස් වෙන්නේ ඔබේ ශරීරය ඔබට අතහැර දැමීම, ස්පර්ශ සංවේදනය අතුරුදහම් කිරීම කියන මේ දෙකම ඔබට තව තවත් අපහසු වීම. So the first thing is to get a comfortable posture. Obviously not a posture which you will fall asleep in. ඒ හින්දා පළමුවෙනිම දේ තමයි ඔබ පහසු ඉරියව්වක තැන්පත් වීම. නිදිමත ගේන ඉරියව්වකින් ඔබ තැන්පත් වෙන්න එපා. But also not a posture which you find too much tightness and tension. ඒ වගේම මේ ඉරියව්ව ඔබ බොහෝ වෙහෙසටපත් කරන හෝ ආතතිය ඇති කරන ඉරියව්වක් නොවිය යුතුයි. For a long time I have been teaching people that if you do get an ache or a pain in the meditation, it's much better to move than to endure. මම බොහෝ කාලයක් භාවනාව උගන්වනවා. මගේ භාවනාවලදී මම මගේ භාවනා පුහුණු වෙන අයට මම කියලා දෙන්නේ කැක්කුමක් හරි වේදනාවක් හරි ශාරීරිකව දැනුනොතින් ඒක ඉඳදරාගෙන ඉන්නවට වඩා අවශ්‍ය වෙන්නේ ඉරියව්ව වෙනස් කිරීම. ඒකයි සුදුසු වෙන්නේ. If it's at the beginning of the meditation, fine, endure, because it's usually just a bit of restlessness. භාවනාව ආරම්භයේදීම ඔබට මේ නොසන්සුන්තාවයක් පවතින්න පුළුවන්. ඒක චුට්ටක් විඳ දරා ගන්න එක ප්‍රශ්නයක් නෙමෙයි. But if it's during the middle of the meditation and you say you have a pain in your knee, very slowly and mindfully, without opening your eyes, just move. ඔබ භාවනාව මැදදී ඔබට දනහිස වේදනාවක් හරි වෙනත් මොකක් හරි වේදනාවක් එනවනම් ඔබ හිමීට බොහෝම සිහියෙන් ඒ ඉරියව්ව වෙනස් කරන්න. It takes about 10 seconds. ඒකට ගත වෙන්නේ තප්පර 10ක වගේ සුළු කාලයක් විතරයි. And after that 10 seconds, you have lost a little bit of your meditation peace. ඒ තප්පර 10න් භාවනාවෙන් ඔබට ලැබිච්ච ඒ සාමය චුට්ටක් වගේ නැති වුණත් නැවත ඉක්මනින්ම ඒක ගොඩනගා ගැනීමට ඔබට පුළුවන් වෙනවා. But you soon make it up again and go far deeper. ඒකෙන් ඔබ ඉක්මනින් මේක නැවත ලබාගෙන භාවනාවේ ගැඹුරට යෑමේ හැකියාවක් ඔබට ලැබෙනවා. But if you endure that pain, you will never be able to go deep and let go of your body. ඔබේ වේදනාව දරා සිටීමට උත්සාහ කළොත් සිදුවන්නේ ඔබට ගැඹුරට යන්න බැරි වෙනවා. ඒ වගේම ශාරීරික අතහැරීම, ඒ සංවේදනයේ අතුරුදහන් වීම
ඔබට අපහසු දෙයක් to බවට have පත් that වෙනවා. fifth sense disappear. The pain will always be a distraction for you. වේදනාව තුලින් පුළුවන් ඔබේ භාවනාවට බාධාවක් ගේන්න. ඔබ භාවනාවෙන් ඉවතට ඇදගෙන යන්න පුළුවන්. It's the same way in meditation retreats when you are sitting together. If you feel like coughing, please cough as soon as possible. ඒ වගේම භාවනා වැඩමුළු වලදී ඔබ පිරිසක් එක්ක එකතු වෙලා වාඩි වෙලා ඉන්නකොට කැස්සක් එනවා කියලා දැනෙච්ච ගමන් ඉක්මනින්ම කහින්න. ඒක හිර කරගෙන ඉන්න එපා. To lessen the irritation. Because if you don't cough, the irritation builds and builds and builds. It is what we call the volcano effect. කහින්නේ නැතුව ඒක තද කරගෙන හිටියොතින් ඔබට මේ බාධාව වැඩි වෙලා දැනීම වැඩි වෙලා එක සැරේම පුපුරලා යනවා. මේකට අපි කියනවා ගිනි කන්දක් පුපුරා යනවා වගේ දෙයක් කියලා. As the pressure builds when you do cough, it is extremely loud, and you spray all the people around you with your saliva. විශාල කැස්සක් ඔබ තද කරගෙන ඉඳලා එක සැරේම ඔබ කැස්සොතින් වෙන්නේ වටේටම ඉන්න අයට ඔබේ කෙල ඉසිවිලා යන එක. It is not a healthy thing to do. ඒක ශරීර සෞඛ්‍යයට හොඳ දෙයක් නෙමෙයි. එහෙම කරන්න එපා. That's much better. A little cough like that, instead of which really disturbs everybody. පුංචි කැස්ස හොඳ දෙයක්. එහෙම කියලා ලොකු කැස්සකට එනකන් ඉඳලා ඔබ කැස්සුතින් ඒක භාවනාවට බාධාවක්මයි. So, be kind and wise to your body. It can settle down and disappear. ඒ හින්දා ඔබ ශරීරයට බොහොම කාරුණික වෙන්න, නුවණැති වෙන්න. ඔබ බුද්ධිමත් ඉන්නකොට ඔබට දැනෙන දේවල් හැම්පත් වෙලා ඒව නොදැනී යන්න පටන් ගන්නවා. However, it's not an easy thing to do. ඒ කොහොමුණත් ඒක ලේසි දෙයක් නෙමෙයි කරන්න. Because there are always irritations in this body. Even ඒකට හේතුව කොයි වෙලේත් ඔබේ ශාරීරික අපහසුතාවයන් මතුවෙන එක. no matter how well you find a posture. කොච්චර හොඳ ඉරියව්වක හිටියත් වැඩක් නැහැ. So we have to somehow take our attention away from this body. ඒ නිසා අප කොහොම හරි අපගේ අවධානය හෝ ආතතිය මේ ශරීරය පිළිබඳව අපි ඒක ඉවත් කරගන්න ඕන. So that it can just disappear. ඒකෙන් ඔය වේදනාවන් අවධානය නැති වෙනකොට ටික වෙලාවකින් ශරීරය පිළිබඳව දැනීම නැති වෙලා යනවා. In the same way, you take your attention away from sound. අය විදියටම ඔබේ අවධානයේ ශබ්දයන් පිළිබඳව තියෙන අවධානය ඉවත් කරන්න පුළුවන්. ඒ වතුරු දහන් වෙලා යනවා. And then it disappears, like the sound of the rain disappeared. ඒක නිකන් අතුරු දහන් වෙලා යනවා. අර වැස්ස පිළිබඳව ශබ්දය නොදෙනී යනවා වගේ. If you can do that, you'll find the body vanishes. And this is an important part of the meditation. ඔබට ශරීරය පිළිබඳ අවධානය ඉවතට ගැනීමට පුළුවන් වුණොතින් To experience the body just disappearing. ඒ ශරීරය පිළිබඳව අත්දැකීම් නැතිවීමට පටන් ගන්නවා. When I teach this to the lay community, sometimes for the first time in their life they cannot feel their hands. මේ ශරීරය පිළිබඳව වේදනාවන් ඊටම වැදගත්. මම භාවනාව ගිහි පින්නතුන්ට උගන්වනකොට සමහර විට උන්ට ජීවිතේ පළමු වතාවට තමන්ගේ අත් පිළිබඳව දැනීම නොදැනීලා යනවා. And very often they get afraid. Many times people have come to me and said, I was meditating, I was becoming peaceful. Now I suddenly realized I can't feel my legs. Ah! බොහෝ අවස්ථාවල මිනිස්සු මේකට බය වෙනවා. මට බොහෝ අය ඇවිල්ලා කියනවා මම දැන් භාවනා කර කර හිටියේ. මට ගොඩාක් සාමය බොහොම දැනෙන්න ගත්තා. එකපාරටම තේරුණා මට මගේ කකුල් නොදෙනී ගියා කියලා. ඕ මොකද වෙන්නේ යන්නේ කියලා ඒගොල්ල ඇවිල්ලා මට කියන්න ගත්තා. What's going on? I'm going crazy. I'm going sick.
මොකක්ද වෙන්නේ යන්නේ? මට එක්ක පිස්සු හැදීගෙන එනවද? එක්ක මොකක් හරි ලෙඩක්ද මේ වෙන්නේ? Please know that this is standard experience in meditation. Your body disappears, and it's wonderful that it disappears. කරුණාවෙන් තේරුම් ගන්න මේ ශරීරය නොදෙනී යනවා කියලා කියන්නේ භාවනාවේ සාමාන්‍ය ඒ වගේම හොඳ අනර්ග අත්දැකීමක්. I had to learn this when I was, again, young monk in Thailand. මට මේක ඉගෙන ගන්න ලැබුණේ තායිලන්තේ මම තරුණ හාමුදුරන් වහන්සේ නමක් විදියට ඉන්නකොට. In those days, was meditating in the jungle. Remember, I was Western monk. ඒ දවස්වල මම භාවනා කරමින් කැලේ හිටියේ. අනි මම බටහිර ජාතික හාමුදුරන් වහන්සේ නමක්. I was born in London. I was not used to jungles. මම ඉපදුනේ ලන්ඩන් වල. ඒ වුණාට කැලෑවලට මම පුරුදු වෙලා හිටියේ නෑ. Especially I was not used to mosquitoes. විශේෂයෙන්ම මම මදුරුවන්ට නම් කොහෙත්ම පුරුදු වෙලා හිටියේ නෑ. I don't know, many of you come from Nauyana. I don't know what the mosquitoes are like there. මම දන්නේ නෑ බොහෝ සාමින් වහන්සේලා නාවියෙනින් දැන් මේ ස්ථානයට වැඩම කරලා ඉන්නවා. එහෙ මදුරුව කොහොමද කියලා මම දන්නේ නෑ. But in the northeastern Thailand, they were terrible. And in the ඊසාන දිග තායිලන්තේ මදුරුවන් නම් හරිම භයානකයි. evening, we would meditate under the trees together. අපි හවසට සාමූහිකව ගස් යට භාවනා කරමින් හිටියා. And the mosquitoes would cover your arm. මදුරුව ඇවිල්ලා ඔබේ අත සම්පූර්ණයෙන්ම වසා ගන්නවා. Together with another monk, we used to count the mosquitoes to see who could count the most. තවත් හාමුදුරු නමකුත් එක්ක මම ඇතේ වහලා ඉන්න මදුරුව ගණන් කරන්න පටන් ගත්තා. කාටද වැඩිපුර ගණන් කරගන්න පුළුවන් වෙන්නේ කියලා බලන්න. I got up to about 60 or 70 at a time. මම එක වතාවකට 60ක් හෝ 70ක් පමණ මදුරුව ගණන් කරා. And I realized you can't count more than that at a time because they were too close together. ඊට පස්සේ තේරෙන්න ගත්තා ඊට වඩා ගණන් කරන්න බෑ. ඒකට හේතුව ඒගොල්ලෝ බොහෝම ළඟින් හිටිය නිසා. You could not separate them. ඒගොල්ලෝ වෙන්ව දකින්නත් බෑ. The reason why they were coming was because this was the first time in that part of the world they had Western monks. ඒගොල්ලෝ එහෙම එන්න හේතුව තමයි බටහිර ජාතික හාමුදුරු නමක් පළවෙනි වතාවට තමයි ඒ ලෝකයේ ඒ කොටසට ඇවිල්ලා හිටියේ. The first time the mosquitoes had Western food. පළවෙනි වතාවට මදුරුවන්ට බටහිර තෙන් ආහාරයක් ලැබුණා. You know what it's like whenever a new restaurant opens up in town? ඔබ දන්නවද නගරේ අලුත් අවන්හලක් විවෘත කරාට පස්සේ වෙන දේ? It's Japanese food or Western food or Brazilian food. It's always popular while everybody likes to try it. බටහිර ආහාර වෙන්න පුළුවන්, ජපානීය ආහාර වෙන්න පුළුවන්, බ්‍රසීලියන් ආහාර වෙන්න පුළුවන්. ඒ මොන වුණත් ඕනම කෙනෙක් ඇවිල්ලා ඒක ජනප්‍රිය නිසා කවුරුත් චුට්ටක් කැමති වෙනවා රස විඳින්න. And I'm sure the mosquitoes were telling all their friends, "Hey guys, there's Western food in this monastery. Come and try it." මට හොඳටම විශ්වාසයි. මදුරුවෝ කියනවා ඇති යාළුවන්ට මෙන්න මේ ආරණ්‍යයේ බටහිරින් ආහාර තියෙනවා. ඇවිල්ලා රස විඳලා බලන්න පොඩ්ඩක් කියලා. And you also know that mosquitoes have been conditioned through generations to know when they see a brown robe, it is a safe meal. ඒ වගේම ඔබ දන්නවා මදුරුවෝ පරම්පරා ගානක අත්දැකීමෙන් ඒගොල්ලෝ තේරුම් අරන් ඉන්නවා දුඹුරු පාට සිවුරක් දැක්කට පස්සේ මේක ආරක්ෂිත ආහාරයක් කියලා. Because we really do keep our precepts, we never squash the mosquitoes. ඒකට හේතුව අපි සිල්පද හොඳින් ආරක්ෂා කරන නිසා අපි කොයි වෙලාවකවත් මදුරුවා තලන්නේ නැහැ. Even 8 preceptors or 5 preceptors, sometimes you do, I've seen you. But ඒත් සමහර වෙලාවට පන්සිල් රකින්න අය හෝ අටසිල් රකින්න අයත් එහෙම කරනවා කියලා මම දැකලා තියෙනවා. as monks, we're safe. ඒත් හාමුදුරුවෝ හැටියට අපෙන් බොහෝම ආරක්ෂාවක් තියෙනවා. And also, as I said the other night, that you can see how we dress. We have bald head, we've got bare shoulders. ඒ වගේම එදා රාත් මම කිව්වා අපේ හිස මුඩු කරලා තියෙන්නේ, උරහිසත් විවෘත වෙලා තියෙන්නේ. We have more seats at the dinner table, as it were, for the mosquitoes. ඒ හින්දා
ගිහියට වඩා අපි මදුරුවන්ට කෑම මේසපුටු සපයනවා. So the mosquitoes were driving you crazy. ඒ හින්දා මදුරුව අපිව උමුදු බවට පත් කරනවා. So the only thing I could do to endure was to focus on my breathing. මට කරන්න තිබිච්ච එකම දේ තමයි මගේ හුස්ම කෙරෙහි අවධානය යොමු කරන එක. I was doing anapanasati to focus on it. And every time I wandered away from my breath, I could actually feel the mosquitoes. මම ආනාපාන සති භාවනාව කර කර හිටියේ. කොයි වෙලේ හරි මගේ හිත ඒකෙන් ඉවත් වෙලා ගියා නම් මට මදුරුව පිළිබඳව මදුරුව දෂ්ට කරන එක මට දැනෙන්න ගත්තා. So I didn't wander away from my breath very much at all. ඒ හින්දා මට කොහෙත්ම වැඩියෙන් අවධානය වෙනත් අතකට යවීම පිළිබඳව කිසිම අවස්ථාවක් ඇති වුණේ නැහැ. Until I focused so well on my breath, the whole body vanished. සම්පූර්ණයෙන්ම මම ආශ්වාස ප්‍රාශ්වාස පිළිබඳව අවධානය අරගෙන එනකොට මගේ ශරීරය පිළිබඳව දැනීම නැති වෙලා යන්න ගත්තා. I literally could not feel my arms or my head. මට සාමාන්‍යයෙන් කොහෙත්ම මගේ අත පිළිබඳව දැනීමවත් ඔළුව පිළිබඳව හිස පිළිබඳව දැනීමවත් මට කොහෙත්ම තිබුණේ නැහැ. It had gone. That was a great teaching for me, to know that yes, you can focus on one simple thing like the breath. ඒක මට ලොකු ඉගැන්වීමක් වුණා. මොකද්ද? ඒ කියන්නේ අපේ සරල දෙයකට අපේ අවධානය ගේන්න පුළුවන් කියන ඉගැන්වීම. And the rest of your body totally vanishes. අනිත් ශරීරයේ සියලුම දේවල් සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. And it gave me a great sense of freedom from the irritation of being bitten by mosquitoes. ඒකින් ඔබට ලැබෙනවා ලොකු දැනීමක්. ඔබ මදුරුවන්ගෙන් කෑව කියලාවත් නෙමෙයි සාමාන්‍යයෙන් ඔබට සෑහෙන සහනයක් ඔබට දැනෙන්න ගන්නවා. And the other time which I remember in my early years doing this, මට තවත් අවස්ථාවක් මතක් වෙනවා භාවනාවේ මූලික අවුරුදු වලදී was when I was in hospital with typhus fever. මම රෝහල්ගත වෙලා ඉන්නකොට මට සන්නිපාත උණ හැදිලා. In that particular part of Thailand, there were some little mites, these very small insects living on the forest floor. තායිලන්තේ කුඩා කෘමියෝ జాතියක් හිටියා මේ පොළව මත ඉන්න. The virus called scrub typhus. The local villagers who'd grown up in that area for generations had a natural immunity. But the Western monks coming there for the first time, or even if you're a Sri Lankan going there, that you too would catch the scrub typhus, which was a... ඒ කෘමි జాතියෙන් තමයි මේ රෝගය හැදෙන්නේ. ඒ පළාත්වල අයට නම් සාමාන්‍යයෙන් ප්‍රතිශක්තියක් තිබුණා මේ සත්‍යයට හුරු වෙන්න. නමුත් අපිට එහෙම හැකියාවක් තිබුණේ නැහැ. fever like typhoid, a hot fever and being very weak, and there I was in hospital for many weeks. ඒකෙන් ලැබෙන්නේ සත්‍යයට ගොදුරු නම් වෙන්නේ ඔබට අධික උණක්. ඔබට දැනෙනවා මට රෝහල්ගත වෙලා ඉන්න උනා සති ගාණක්. Because they did not know what the disease was. ඒ වගේ මේගොල්ලෝ දැනගෙන හිටියේ නෑ මොකද්ද මේ රෝග තත්ත්වය කියලාවත්. And I remember just feeling so weak, feeling just so sore, because when you have fever, your whole body aches. මට මතකයි මගේ ශරීරය සම්පූර්ණයෙන්ම දුර්වලයි කියලා ඔබට දැනෙනවා. කිසිම ශක්තියක් නැහැ කියලායි මට දැනෙන්නේ. And thinking to myself that I am a monk, I should be meditating rather than feeling negative. ඒ වගේම මම හිටියා මම හාමුදුරු කෙනෙක්. ඒ හින්දා මම භාවනා කරන්න ඕනේ මේ ශාරීරික වේදනාව අමතක කරලා. And practicing my anapanasati, focusing on my breath, until once again the body disappeared. මම භාවනා කරන්න පටන් ගත්තා. ආශ්වාස ප්‍රාශ්වාස පිළිබඳ අවධානය ටික ටික ගත්තා. ආපහු වතාවක් මගේ ශරීරය නැති වෙලා යනවා කියලා මට දැනුණා. You couldn't feel the fever, you couldn't feel the achy body, you couldn't feel any tiredness. ඔබේ ශරීරය ඔබට කොහෙත්ම දැනෙන්නේ නැති වෙලා ගියා. ඔබට කොහෙත්ම දැනීමක් නැති වෙලා ගියා. එකම
උණ පිළිබඳව වේදනාවක්වත් ඔබට තද ගතියක්වත් කොහෙත්ම දැනුන්නේ නැහැ. And it was a wonderful gift to be able to have this freedom from the ache and pain of the body. මේක බොහොම වටින තෑග්ගක්. මේ ශාරීරිකව දැනෙන වේදනාවන් වලින් නිදහස් වීම කියන සුවය දැනෙනකොට By just letting this body totally disappear. සම්පූර්ණයෙන්ම මේ ශරීරය නැති වෙලා යන්න දෙන එක. It is one of the reasons why in the last years of the Buddha said the only time he had freedom from the physical suffering of an old body was when he went into the jhanas, where it was බුදුරජාණන් වහන්සේගේ අවසාන කාලයේදී උන්වහන්සේට ශරීරය පිළිබඳව පහසුවක් දැනුණා කියලා උන්වහන්සේ දේශනා කළේ උන්වහන්සේ ගැඹුරු භාවනාවට ගියාට පස්සේ ධානවලට ගියාට පස්සේ උන්වහන්සේට බොහොම සුවයක් දැනුනේ. එතෙක් ශරීරය වේදනාකාරී වුණා. free from the physical sensations of the body. සම්පූර්ණයෙන්ම නිදහස් භෞතිකව තමන්ගේ ශාරීරයෙන් ඔබට දැනෙන වේදනාවන් වලින්. It can be done. You can do it. But when it happens, please know it happens stage by stage. Part of your body disappears first of all, then other parts, and other parts. ඒක වෙනකොට ඔබ බොහෝම සිහියෙන් ඉන්න ඕනේ. ටිකෙන් ටික ඔබේ ශරීරය අතුරුදහන් වෙලා යනකොට ඔබ සිහියෙන් ඉන්න ඕනේ. එක කොටසක් ඊට පස්සේ තවත් කොටසක් ඒ විදිහට ටිකෙන් ටික නොදෙනී යන්න පටන් ගන්නෙ. As your awareness of your physical body vanishes. ඒකින් සම්පූර්ණයෙන්ම ඔබ ශරීරය පිළිබඳව දැනීම නැති වෙලා යනවා. One of the brilliant ways of allowing your body to vanish ඊටාම අනර්ගතම ක්‍රමයක් තමයි ඔබේ ශරීරය නැතිවීමට සලස්වන is by doing the breath meditation, the anapanasati. ඒ තමයි හුස්ම පිළිබඳව භාවනාව, ආනාපාන සති භාවනාව. It is one of the reasons why the Buddha taught anapana. ඒ නිසයි බුදුහාමුදුරුවෝ මේ ආනාපාන සතිය පිළිබඳව ඉගැන්වුවේ. Sometimes that people say there are many objects you can watch in meditation. සමහර වෙලාවට සමහර මිනිස්සු කියනවා ඔබට බොහෝ අරමුණු භාවනාවේදී දකින්න පුළුවන් කියලා. Why was anapanasati considered one of the best, if not the best? හොඳම එක නැත්තම් හොඳම ඒවයින් එකක් විදියට ඇයි මේ ආනාපාන සතිය කියලා තියෙන්නේ? And it is because it happens naturally if you don't even look for the breath. ඒකට හේතුව තමයි ඔබ ආශ්වාස ප්‍රශ්වාස පිළිබඳව බලන් නොහිටියත් ඒක සාමාන්‍යයෙන් සිදුවීම. If you sit perfectly still and your body doesn't move, it has to disappear. Why? It is because nothing is happening there. ඔබ සම්පූර්ණයෙන්ම නිශ්චලව ඉඳගෙන ඉන්නවා නම් ඔබේ ශරීරයේ කිසිම දැනීමක් නැති වෙලා යන්න ඕන. ඔබට ඒක ඔබේ ශරීරයේ කිසිම දෙයක් නැති වෙලා ගියාම ඒක ස්වාභාවිකව සිද්ධ වෙන දෙයක්. හේතුව කිසිම දෙයක් ඇතුලේ සිද්ධ වෙන්නේ නැති නිසා. Just like watching a wall. You're watching the body, it's not moving, it's not aching. After a while it just vanishes. It just only knows what is changing or moving. ඒක හරියට බිත්තියක් දිහා බලාගෙන ඉන්නා වගේ. ටික වෙලාවකින් මොලේ තේරුම් ගන්නවා කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා. ඒ හින්දා ඒක ක්‍රියාත්මක වෙන එක නතර වෙලා යනවා. So sitting still, the body will disappear naturally. බොහොම නිශ්චලව ඉඳගෙන ඉන්නකොට සාමාන්‍යයෙන් නිකම්ම ස්වාභාවිකවම ශරීරය නැති වෙලා යන්න පුළුවන්. Everything which is still vanishes. ශරීරය විතරක් නෙමෙයි නිශ්චලව තිබෙන ඕනම දෙයක් නැති වෙලා යනවා. නොදෙනී යනවා. But what are the two parts of the body which are always moving, even if you're sitting like a rock? Your breath is always going in and out, and your heart is always beating. ඒ වගේම දෙකක් තව සංවේදන දෙකක් කොයිතරම් නිශ්චලව හිටියත් ඔබට නතර වෙන්නේ නැති දෙකක් තිබෙනවා. ඒ තමයි ඔබේ හුස්ම වැටෙන එකත් හදවත ස්පන්දනය ඔබට නොදෙනී යන්නේ නැහැ. The thing is, we're not that
sensitive to the beating of our heart, but we are very sensitive to the breath of our air going in and out of our lungs. අපේ පෙනහළුවල හුස්ම වැටෙන එක අපිට වඩාත් දැනෙනවා හදවතේ තියෙන ඒ ස්පන්දනය දැනෙනවට වඩා. When everything else is still, the last thing which is moving is usually your breath. චලනය වෙමින් පවතින හැම දෙයක්ම නතර වුණාට පස්සේ චලනය වෙන එකම දේ තමයි හුස්ම වැටෙන එක. So when I meditate and I sit down, I don't even try to look for my breath. මම භාවනා කරනකොට මම චුට්ටක්වත් උත්සාහ කරන්නේ නැහැ. උත්සාහයෙන් හුස්ම දිහා බලන්නට. I just let go and be still. All the body vanishes. I'm not looking at anything. My eyes are closed. I'm not paying any attention to sounds. මම සාමාන්‍යයෙන් ඔක්කොම සංවේදනාවලට යන්න දීලා කිසිම විශේෂ අවධානයක් නැතිව සාමාන්‍ය හුස්ම වැටෙන එක පිළිබඳව මම බලාගෙන ඉන්නවා. ඒත් එක්කම ශබ්ද පිළිබඳවත් ආදී දේවලුත් ටිකෙන් ටික නැති වෙලා යනවා. Everything disappears and the last thing which is left is my breathing. ඔක්කොම නැති වෙලා ගියාට පස්සේ ඉතුරු වෙන අන්තිම දේ එකම දේ තමයි මේ හුස්ම වැටෙන එක. Because it is the one thing still moving. Everything else is still. ඒක තමයි ඉතුරුලා තිබෙන චලනය වෙන එකම දේ. ඒකයි අපිට ඒක දැනෙන්නේ. And it's a skill to be able to let go of the perception of the breath. ඒක අපේ තියෙන එක්තරා හැකියාවක් කුසලතාවයක් මේ හුස්ම වැටීම පිළිබඳව දැනීම අතහරින එක. And the way it is done, very well described by the Buddha in Anapana Sati Sutta. ඒ ක්‍රමය කොහොමද ඒක කරන්නේ කියලා බුදුරජාණන් වහන්සේ ආනාපාන සති සූත්‍රයේදී බොහෝම ලස්සනට විස්තර කරලා තියෙනවා. Is that you just calm that breath down and you focus right in the center of that breath, the breath happening right now in this. ඔබ සාමාන්‍යයෙන් සංසුන් වෙලා අවධානය යොමු කරනවා මොකද්ද වෙන්නේ කියලා, මේ මොහොතේ වෙන්නේ කුමක්ද කියලා බොහෝම සිහියෙන් ඔබ බලාගෙන සිටනවා. Moment. And after a while, you don't notice whether it's an in-breath or an out-breath. ටික වෙලාවකින් ඔබට දැනෙන්නේ නැති වෙලා යනවා මේ ඇතුළට එන හුස්මද පිට වෙලා යන හුස්මද කියලා ඔබට නොදැනී යනවා. So both look the same in the moment. ඒකට හේතුව ඒ දෙකම එක මොහොතේදී සමව ඔබට දැනීම. You even know whether it's the beginning of a breath, the middle of an in-breath, or the end of the in-breath. ඔබ ඒ වගේම දන්නේ නැහැ මේ මුලද මැදද අගද කියලා ඇතුළට එන හුස්මේ හෝ පිටට යන හුස්මේ. The classic simile is that taught by Acharya Buddhaghosa in Visuddhimagga. බුද්ධඝෝෂ අටුවාචාර්ය හාමුදුරුවෝ විසුද්ධි මාර්ගයේ උගන්වලා තියෙන සම්භාව්‍ය උපමාවක් තියෙනවා මේකට. Where he described a carpenter sawing a piece of wood. First begins sawing a piece of wood. He can see the handle of the saw, the tip of the saw, and maybe the whole plank of wood. උන්වහන්සේ එතෙන්දී පැහැදිලි කරනවා ලී කොටයක් කියතකින් ඉරණ උපමාව. ඒ උපමාවේදී මුලත් මැදත් අගත් කියන තුනම දකින්න පුළුවන්. ඒ කියත ගමන් කරන ආකාරයට. But as you focus in, after a short while, all the carpenter can see is the one or two teeth of the saw. ඔබ හොඳට අවධානය යොමු කරනවා නම් හොඳම අවධානයේ ඉන්නකොට ඔහුට පේන්නේ කියතේ තියෙන එක දතක් හෝ දත් දෙකක් වගේ කොටසක් පමණයි. Between beginning or end, in or out breath, is just breath. Soon, the breath will disappear. And with it, the whole of your physical body. හුස්ම රැල්ල නැති වෙලා යනවත් එක්කම සම්පූර්ණ ශරීරයත් නැති වෙලා යනවා. The last part of your body has gone. ඒකෙන් අන්තිමම කොටස ඔබේ ශරීරයේ සම්බන්ධව ඒ ඔක්කොම දැන් ගිහිල්ලා. That's why usually what happens next, people see what you all know is called the nimitta. ඒකයි අන්තිමට ඊළඟට සිදුවෙන දේ පිළිබඳව අපි ටිකක් අවධානය යොමු කරමු.
the beautiful light which appears in the mind. And that light which appears in the mind is not a physical light. You are not seeing it with your eyes. මිනිස්සු ඔබ අපිට ඇවිල්ලා කියනවා ලොකු ආලෝකයක් ඔබට පේනවා කියලා. ඒ ඔබ දකින ආලෝකය ශාරීරිකව ඔබ දකින දෙයක් නෙමෙයි. ඒ ඔබේ මනස. We are very fortunate to be meditating this week here in Bandra-Wela, in the clouds, in the mist, where it's raining. අපි බොහොම වාසනාවන්තයි මේ බණ්ඩාරවෙල මේ සතියේ භාවනා කරන්න ලැබිච්ච එක. වලාකුළු තියෙන මීදුම වැටෙන පරිසරයක මේ විදියට භාවනා කරන්න ලැබීම අපි බොහොම වාසනාවන්තයි. You can never believe that that must be the sun shining in your eyes. ඔබට කොහෙත්ම විශ්වාස කරන්න බැරි වෙයි ඒ ඉර එළිය පායලා වගේ ඔබේ ඇස්වලට ඇట్లా තියෙන ඉර එළියයි කියලා ඔබට හිතන්න කොහෙත්ම බෑ. There is no sun this week. මේ මුළු සතියෙම ඉර නැති හින්දා. We're in clouds. You can never believe that that must be the headlight of a car. It's not. It's a nimitta. ඔබට කොහෙත්ම හිතන්න බෑ ඒ කාර් එක තියෙන හෙඩ්ලයිට් එකයි ඔබේ මූණට වැටලා තියෙන්නේ කියලා. එහෙම දෙයක් නෙමෙයි. ඒ නිමිත්තයි ඔබ දකින්නේ. No one is shining a flashlight into your face. It's a nimitta. කිසිම කෙනෙක් ඔබේ මූණට ෆ්ලෑෂ් ලයිට් එකක් අල්ලගෙන ඉන්නෙත් නැහැ. ඒත් ඔබ දකින්නේ ඔබේ නිමිත්තයි. I mention this because so many people who experience a nimitta for the first time. මම මේක කියන්න හේතුව බොහෝ දෙනෙක් මේ නිමිත්ත මුල් වතාවටම අත්දකින අය I think that it's not a real one. They're imagining it. ඒගොල්ලෝ හිතනවා මේ නියම එකක් නෙමෙයි. ඒගොල්ල අනුමාන කරනවා මේක Or it's some natural phenomena. ඒක ස්වාභාවිකව සිද්ධ වෙන සංසිද්ධියක් කියලා. In the experience I've had teaching this meditation for so many years, මම භාවනාව අවුරුදු ගාණක් උගන්වීමේ අත්දැකීමත් එක්ක 99.9% of the time it is a real nimitta. Don't doubt it. සැක කරන්න එපා. 99.9%ක්ම ඒ නියම නිමිත්තයි ඔබ දකින්නේ. ඒ ගැන සැක කරන්න එපා කොහොමවත්. It's a mind. Because that's what this nimitta is. A nimitta is a sign. This is like the sign of your chitta, of your mind. ඒ මනසයි. ඒක නිකන් සංඥාවක් ඔබේ සිත පිළිබඳව. ඒ පිළිබඳව ඔබ තේරුම් ගත යුතුයි. It's just how it appears to most people. ඒ විදියට තමයි බොහෝ දෙනෙකුට ඔබේ මනස පිළිබඳව දකින්න පුළුවන් වෙන්නේ. බොහෝ දෙනෙට ඒක ලොකු ආලෝකයක් විදියටයි දකින්න පුළුවන් It's a වෙන්නේ. beautiful light which appears in the mind. It does not matter what color it is. It does not matter what shape it is. What's important is its beauty and intensity, which will grow as the meditation deepens. ඔබේ භාවනාවේදී ඒ නිමිත්තේ පාට පිළිබඳවත් පෙනුම පිළිබඳවත් කුමන ආකාරයකින්ද තියෙන්නේ කියලාවත් නෙමෙයි වැදගත් වෙන්නේ. ඔබ ගැඹුරට ඒ පිළිබඳව නිමිත්ත හරහා භාවනාවේදී දියුණුවටපත් වෙන එකයි වැදගත්ම දේ. The important thing is, now the five senses have stopped, and now you're getting to know the mind. ඔබේ දැනීම් පහ සංවේදන පහ දැන් නතර වෙලා තියෙන්නේ. ඔබ දැන් මනස තව තවත් දැනගන්නට පටන් ගන්න එක. It's just how it appears to most people. There's a beautiful light which appears in the mind. It does not matter what color it is. It does not matter what shape it is. What's important is its beauty and intensity, which will grow as the meditation deepens. භාවනාව ගැඹුරට යද්දී ඔබට වැදගත් වෙන්නේ මේ නිමිත්ත පිළිබඳව ඒකේ පාටවත් හැඩයවත් කියන එක මොකක්වත් නෙමෙයි. ඔබේ භාවනාව ගැඹුරට යන්න ඒ නිමිත්ත දීප්තිමත් වීම සහ බොහොම පියකරු එකක් බවට පත් වීමයි වැදගත් වෙන්නේ. The important thing is, now the five senses have stopped. තවත් වැදගත් දෙයක් තමයි ඔබේ සංවේදන පහ නතර වෙලා. And now you're getting to know the mind. දැන් ඔබ මනස පිළිබඳව දැනගන්නට පටන් ගත්තා. Its power, its beauty and its bliss. ඒකේ බලය, ඒකේ ලස්සන පියකරු බව, ඒ වගේම ඒකේ තියෙන බොහොම ආශාවාද ජනක බව ඔබට දැනෙන්න ගන්නවා.
and also exactly what it is. ඒ වගේම ඒ තමයි මනසේ තියෙන නියම ස්වභාවය. තව තවත් ඒක පියකරු වීම. To understand the emperor. But this could only be accessed when you are still. අධිරාජ්‍යය පිළිබඳව මතකය මේ වෙලාවේ වැදගත් වෙනවා. මේ මනස නිශ්චල භාවයට පත්වීම තමයි තවත් අපිට මේ වෙලාවේදී සිදු වෙන්නේ. And of course, what do most people do? They try to be still. ඒකට මනසට නිශ්චල භාවයට පත් වෙන්න ඉන්න දෙන්නේ නැතුව බොහෝ අය කරන්නේ ඒකට උත්සාහයක් වෙනම බලයක් යෙදවීම. And the reason what happens then is you don't even sort of get past what they call first base. You end up thinking with restlessness, with a wandering mind. සිතුවිලි හරහා ඔබ දැඩිසේ උත්සාහයක් ගන්නවා මේ මනස තැම්පත් කරගන්න. ඒකෙන් ඔබට භාවනාව සාර්ථක කරගන්න හම්බෙන්නේ නැහැ පළවෙනි පියවරේදීම. The reason is because you are trying too hard. ඒකට හේතුව තමයි ඔබ දැඩිසේ උත්සාහ කිරීම. The reason I asked for a glass of water this morning was not that I'm going to be thirsty. මම මේ වතුර වීදුරුවක් මේ උදේ ඉල්ලන්න හේතුව ඒ කියන්නේ මට තිබහා හැදෙයි කියලා නෙමෙයි. I wanted to use this as a demonstration for you. මේක මට ඔබට දෙයක් කියලා දීමේ උපකරණයක් විදිහට පාවිච්චි කරන්න ඕන නිසායි මම මේ වතුර වීදුරුවක් ඉල්ලගත්තේ. The water stands for your body and mind. මේ වතුරෙන් අදහස් වෙන්නේ ඔබේ මනසත් කයත් කියන දෙක. Now I'm going to make this water perfectly still. වීදුරුව ඇතුලේ තියෙන වතුර සම්පූර්ණයෙන්ම නිශ්චල කරන්නටයි උත්සාහ කරන්නේ. How do you make water perfectly still? Okay, I'm going to hold it still and I'm going to concentrate. කොහොමද ඔබ මේ වතුර නිශ්චල කරන්නේ? ඔන්න බලන්න දැන් මම මේ වතුර වීදුරුව අතේ තියාගෙන නිශ්චල කරන්න උත්සාහ කරන මේක අල්ලගෙන ඉන්නවා. බොහොම හොඳ අවධානයෙන් ඉන්නවා දැඩිසේ මේක නිශ්චල කරන්න. I need your help on this. Can you please tell me when it stops moving? එහෙනම් මට උදව්වකුත් දෙන්න. මේක දිහා බලන් ඉඳලා කියන්න කොයි වෙලේද මේ වතුර හෙලවෙන එක නතර වෙන්නේ කියලා. I'll put my hand down so you can see better. මම චුට්ටක් අත පල්ලෙහාට කරලා පෙන්නනවා ඔබට වඩාත් හොඳට දකින්න පුළුවන්. Is it moving? So I'll try harder. තවමත් හෙල්ලෙනව නේද? මම එහෙනම් තව ටිකක් තදින් උත්සාහ කරන්නම්. I'm really focusing. මම හොඳටම අවධානයෙන් ඉන්නේ. හොඳට ඉලක්ක කරලා ඉන්නේ වතුර පිළිබඳව. Strange, when I try to focus it moves more. මම ඒකට තව තවත් අවධානය දෙන්න හරි පුදුමයි. ඒක තව තවත් හෙලවෙන්න ගන්නවා. Okay, I'll concentrate. තව චුට්ටක් එහෙනම් මම මේකට තව දැඩිසේ අවධානය යොමු කරලා බලනවා. I'm really trying my best to hold this still. මගේ උපරිම උත්සාහය මම දැන් මේක නිශ්චල කරන්නට යොදලා තියෙන්නේ. Am I succeeding? Now do you understand why you haven't had any success in your meditation? තාම මේක නිශ්චලුනේ නැහැ. දැන් ඔබට එහෙනම් තේරෙනවා ඇති ඇයි ඔබේ මනස තවමත් නිශ්චල වෙලා නැත්තේයි කියලා. You can't hold water still. No more than you can hold your body and mind still. ඔබට මේ වතුර නිශ්චලව තබාගෙන යන්නට තබන්න බෑ. ඔබට තබාගෙන ඉන්න බෑ. ඒ වගේම තමයි ඔබට ඔබේ මනසත් ශරීරයත් මේ දෙකත් නිහඬව නිශ්චලව තබා ගන්නට බැරි බව ඔබ තේරුම් ගත යුතුයි මේ පිළිබඳ දැඩි අවධානය තුලින්. If you hold it, try, you just create more movement. ඔබ අල්ලගෙන ඉන්නව නම් ඒක තව දුරටත් කොච්චර උත්සාහ කළත් ඒක සෙලවෙනව මිසක් නිශ්චල වෙන බවක් පේන්නේ නැහැ. But of course, those of you who've seen the ceremony before, it's so easy. මේක කලින් දැකලා තියෙන අය මේක බොහොම ලේසි දෙයක්. You just put the thing down. ඔබ මොකද කරන්නේ? ඒක බිමින් තියනවා. වතුර වීදුරුව හිමීට බිමින් තියනවා. But please notice, I'm going to do this again. Those in the front row, when I put it down, it moves more. හොඳට අවධානයෙන් ඉන්න. මේ ඉස්සරහා ඉඳගෙන ඉන්න අය චුට්ටක් බලන්න. මම මේක තියනකොටම ඒක තවදුරටත් හෙලවෙන්න ගන්නවා. වැඩිපුර හෙලවෙන්න ගන්නවා. When you let go and stop striving, the mind gets more restless than it was before.
ඔබත් මේක අතහරින්න මනසෙදිත් මේක උත්සාහ කරනකොට මේක අතහරින්න මුලදී මේක කලින්ට වඩා සැලවෙන්න ගන්නවා, චංචල වෙන්න ගන්නවා, නොසන්සුන්තාවයටපත් වෙනවා. But don't interfere. ඒත් ඔබ බය වෙන්න දෙයක් නැහැ. Be patient. බොහොම හොඳ ඉවසිල්ලෙන් ඉන්න. Now, is that moving? හොඳට බලන්න වතුර ඉදිරිය දිහා. ඒක තවමත් හෙල්ලෙනවද? Perfectly still? හොඳටම නිශ්චලයිද? Pretty much so. ඔව් ටිකක් ඒ වගේ තමයි නේද? And it's so easy to do. ඒක බොහොම ලේසි දෙයක් කරන්න. දැන් සම්පූර්ණයෙන්ම මේ වතුර වීදුරුව නිශ්චල වෙලා තියෙන්නේ. Now that is how people meditate. ආන්නේ විදියයි මිනිස්සු හරියට භාවනා කරන්නේ. You try and hold your mind. It will never ever be still. ඔබ උත්සාහ කරනවා ඔබේ මනස අල්ලගෙන ඉන්න. ඒ තාක් කල් ඔබට කොහෙත්ම මනස නිශ්චල කරගන්න නම් හම්බ වෙන්නේ නැහැ. You let it go. And at first, it moves more. ඔබ අතහරිනවා. අතහරිනකොටම මුලින් මේක තව දුරටත් නොසන්සුන් බවට පත් වෙනවා. Wait, be patient. ටිකක් නතර වෙලා ඉවසීමෙන් ඉන්න. And it stops by itself. ඒක තමාම නතර කරගනි. The other thing which many people do, they put it down. Is it still yet or not yet? තවත් දෙයක් තමයි මිනිස්සු කරන. ඒක අතහරිනවා. ඒගොල්ලෝ බලනවා ටිකක් අරගෙන මේක නිශ්චල වෙලා තියෙන්නේ. තාම නැහැ. කියලා ආයෙ අතහරිනවා. ආයෙ තියනවා. ආයෙත් ටික වෙලාවකින් අරගෙන ආයෙත් බලනවා. මේක නිශ්චල වෙලා තියෙන්නේ. නැති හින්දා ආපහු තියනවා. Is it still? No, no, come on. When are you going to be still? Come on. කොයි වෙලාවද ඔබ මේ වතුර ටික නිශ්චල වෙන්නේ? ඉක්මනට නිශ්චල වෙන්න. එහෙම කිය ඔබ උත්සාහ කරනවා. If you put it down, let it go and wait and don't be impatient. ඔබ ඒක යන්න දෙනවා නම්, බිමින් තියනවා නම් ඒකට ආපහු අවධානයක් අවශ්‍ය නැහැ. ඔබ ඉවසීමෙන් ඉන්නයි ඕන. ඉවසීම නැති කරගෙන නොයසිල්ලටපත් වෙන්න එපා. That is actually the way that people meditate and get into these jhanas. අන්න ඒ විදියටයි මිනිස්සු හරියට භාවනා කරන්නේ. ධ්‍යාන වලටපත් වන්නේත් ඒ ක්‍රමයටම තමයි. And it's one of the toughest things for a human being to do. ඒක බොහොම අපහසුම දෙයක් තමයි මිනිස්සුන්ට කරන්න තියෙන. To let go totally, so you don't control your body. සම්පූර්ණයෙන්ම ඔබ යන්න දෙන එක සහ ඔබේ ශරීරය පාලනය නොකර සිටීම කියන එක මිනිස්සුන්ට කරන්න අපහසුම දෙයක්. Or your mind. You get out of the way and let it happen. ඔබ සම්පූර්ණයෙන්ම මනසත් ශරීරයත් අතහරින එක සහ සම්පූර්ණයෙන්ම ඕන දෙයක් වෙන්න කියලා අතහැරලා ඕන දෙයක් වෙද්දි ඉන්න එක බොහොම අපහසු දෙයක්. That's why, even though I've got a great reputation as being a meditation teacher, ඒ නිසා තමයි මම මෙච්චර ප්‍රසිද්ධ භාවනා ගුරුවරයෙක් වෙලත් ඉඳිද්දි I've gone on public record and I will say it here, Ajahn Brahm cannot meditate. Ajahn Brahm is a hopeless meditator. Ajahn Brahm, I have to disappear first of all. I have to get totally out of the way. And so I take no responsibility. ඕන දෙයක් වෙන්න කියලා අතහැරලා දැම්මට පස්සේ එතකොටයි ඒක ක්‍රියාවට නැංවෙන්නේ. එතකොටයි මේ භාවනාව සාර්ථක වෙන්නේ. Do you understand? ඔබට ඒක තේරුණාද? I have to disappear. මම කියන හැඟීම දැඩිව තියාගෙන මේ භාවනාව කරන්න යනකොට අජාන් බ්‍රහම් ඔබ නිහඬ වෙන්න, අජාන් බ්‍රහම් ඔබ භාවනා කරන්න යන්නේ, අජාන් බ්‍රහම් ඔබ බලාපොරොත්තු විරහිත වෙලා ඉන්නේ. මෙහෙම හිතන්න ගත්තොත් ඉනුයි භාවනාව අසාර්ථක වෙන්නේ. ඔබ කල යුත්තේ මම කියන හැඟීම ඉස්සෙල්ලාම යන්න දෙන එක, නැති කරගන්න එක. Can't do anything. එතකොට ඔබට එහෙම හැඟීමක් තියෙනවා නම් ඔබට කිසිම දෙයක් කරන්න බෑ. If I do my meditation, it always goes wrong. But if I ඒ කියන්නේ මම කියන හැඟීම එකත් එක්ක භාවනා කරනවා නම් සම්පූර්ණයෙන් ඔබ භාවනාව පිට යනවා. I disappear. I vanish. I put things down. Then my mind becomes still and deep. මේ මම කියන හැඟීම නැති වෙලා යනත් එක්කම ඔබේ මනස
බොහෝම ගැඹුරු භාවනාවට යනවා. බොහෝම නිශ්චල භාවයටපත් වෙනවා. බොහෝම සංසුන් භාවයටපත් වෙනවා. Very, very quickly. ඊටාම ඉක්මනින්. I don't know the Pali, but the English translation from the Visuddhimagga, the great poem, the path is, but no traveller on it is seen. මට පාලි කොටස මතක් වෙන්නේ නැහැ මේ වෙලාවේ. විසුද්ධි මාර්ගයේ තියෙන එක ලස්සන ගාථා කොටසක් මට මතක් වෙනවා. ඒකේ අදහස තමයි මාර්ගයක් තියෙනවා. නමුත් ගමන් කරන කෙනෙක් නැහැ. Nibbana is, but not the person who enters it. නිවන තියෙනවා. නමුත් ඒ නිවනට ඇතුල් වන්නෙක් නැහැ. I've got the quote somewhere in my book, in my room. It's one of the great poems from the Visuddhimagga. මේක මට මතක් වෙන්නේ අර මගේ කුටියේ තියෙන එක පොතකිනුයි. ඒක බොහෝම ලස්සන අර්ථකථනයක් මේ විසුද්ධි මාර්ගයේ තියෙන. The path is, but no traveller on it is seen. මාර්ගය තියෙනවා නමුත් එහි ගමන් කරන කෙනෙක් දකින්නට නැහැ. No one who's walking the path. කිසිම කෙනෙක් මාර්ගයේ ගමන් කරන කිසිම කෙනෙක් දකින්නට නැහැ. No person who's doing the meditation. කිසිම පුජ්‍යලයක් භාවනා කරන කෙනෙක් නැහැ. So if you're doing the meditation, if you're taking responsibility for it, ඔබ භාවනා කරනවා නම් ඔබ ඒ පිළිබඳව වගකීම ගන්නව නම් if you're the driver, the controller, ඔබ නම් පදවන කෙනා, ඔබ නම් පාලනය කරන කෙනා, the maker, you're a traveller and the path into jhanas has disappeared. ඔබ නම් ඒ ගමන් කරන්නේ ධ්‍යාන වලට ඔබට යන්න තියෙන මාර්ගය සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. But when you disappear, when there's no traveller, then the path is as wide as a many-lane highway. ඔබ කියන හැඟීම ඔබෙන් නැති වෙලා යනකොට ඔබේ මාර්ගය ධ්‍යාන වලට තියෙන මාර්ගය බොහෝම පුළුල්ව හරියට මාර්ග ගොඩක් එකතු කරලා තියෙන හයිවේ එකක් වගේ මට්ටමින් ඔබට ධ්‍යාන වලට තියෙන මාර්ගය විවෘත වෙනවා. You can't miss it. ඔබට ඒක අනිවාර්යයෙන්ම අවශ්‍යම ලැබෙන දෙයක්. So the path of deep meditation is a huge amount to do with wisdom. ඒ නිසා මේ භාවනා මාර්ගයේ යෑම කියලා කියන්නේ අතිශයින්ම ප්‍රඥාවත් එක්කම කළ යුතු දෙයක්. With understanding, not with willpower. හොඳ අවබෝධයකින් මිසක් දැඩි වෑයමකින් චේතනා වෑයමකින් ශක්තියකින් නම් මේක කරන්න බැහැ. Willpower, trying and struggling, just gives you a stronger sense of self. ඒ දැඩි ශක්තිය ගැනීම සහ දැඩි චේතනා බලය ඒ වගේම බොහොම බලාපොරොත්තු සහිත වීම කියන හැම දෙයකින්ම ඔබට දෙන්නේ වෙන කිසිම දෙයක් නෙමෙයි ඔබ කියන මේ මම කියන හැඟීම තමා සිටින අය කියන හැඟීමමයි ඔබට දැනෙන්නේ. It just makes a bigger atta. ඒකෙන් විශාල අත්ත තමයි කියන හැඟීමමයි ලොකුවටම ඇති කරවන්නේ. Will is the food of the self. will ඒ කියන්නේ යම්කිසි බලාපොරොත්තුවක් කියන එක, චේතනාවක් කියන එක, කැමැත්තක් කියන එක මේවයින් ඔබට දෙන්නේ තමා සිටිනවායි කියන හැඟීමමයි. In the same way that rice and curry is your food. Like ඒක හරියට ඔබේ ආහාරයේ තියෙන බතුයි ව්‍යංජනයි වගේ. grass is the food for the buffaloes and the cows. ඒ වගේම මීහරකුන්ට ඒ කියන්නේ ගවයන්ට තියෙන තනකොළ වගේ. So craving, desire, will, even for good things, creates a stronger sense of personality. මේ තෘෂ්ණාව කියන එක, බලාපොරොත්තුව කියන එක, කැමැත්ත කියන එක මේ ඔක්කොගෙම සිද්ධ වෙන්නේ තමන් මේ සෙල්ෆ් එකක් තමා කියලා දෙයක් තිබේය කියන හැඟීම තව තවත් දැඩිව ඇති කිරීම. Not a weaker one. ඒක බොහොම ප්‍රබල එකක්. ඒක දුර්වල එකක් නෙමෙයි. Letting go, being patient, putting things down, weakens the atta until it totally disappears temporarily
in the deep states of meditation. ගැඹුරු භාවනා අත්දැකීම් වලදී తాවකාලිකව ඔබට මේ තමාය කියන හැඟීම නැති කර ගැනීමේ අවස්ථාව ලැබෙනවා ඔබ අතහැරීම තුලින්. සම්පූර්ණයෙන්ම මේ පාලනය කිරීමට යෑම අතහැරීම තුලින් තමයි කියන හැඟීම తాවකාලිකව යටපත් වෙලා යනවා. So it's a tough thing to do, to let go. ඒක ටිකක් අපහසු දෙයක්. මේ අතහරිනවා කියලා කියන්නේ ලේසි දෙයක් නෙමෙයි. And just to allow the process to happen. සහ ඒ අතහැරලා ඉවර වෙලා සාමාන්‍යයෙන් හැම දෙයක්ම සිද්ධ වෙන්න ඉඩ දෙන එක බොහොම අපහසු දෙයක්. But with training, with experience over many years, I found that whenever I interfere with the process of meditation, I always hinder it. මම බොහෝ භාවනා අත්දැකීම් අවුරුදු ගානක අත්දැකීම් වලින් මම තේරුම් අරගෙන තියෙනවා කොයි වෙලේ හරි මම මේක පාලනය කරන්න ගියොතින් උත්සාහය තුලින් මේක වෙන්නේ මගේ භාවනාව අසාර්ථක වෙන එක කියලා. As soon as I just stand back and let it happen, it all goes so smoothly. මම සම්පූර්ණයෙන්ම තව දුරටත් පස්සට වෙලා තවත් ඈත් වෙලා මේ හැම දෙයකටම වෙන්න ඉඩ දීලා ඉන්නකොට වෙන්නේ ඒක බොහෝම සියුම්ට මේක සිද්ධ වෙන එකයි. I will give you another simile. මම ඔබට තවත් උපමාවක් කියන්නම්. You know that last night there was a bit of wind. ඔබට මතකයි ඊයේ රාත්‍රියේ ටිකක් තද හුලං ගතියක් තිබුණා. Sometimes there were storms. සමහර වෙලාවට දැඩි කුණාටු ගතියක් ඊයේ තිබුණා. But during those storms, I've seen the trees sway backwards and forwards, very violently sometimes. සමහර වෙලාවට ඒ කුණාටු අවස්ථාවලදී මට දැනුණා සමහර ගස් එහෙම එහෙට නැමිනවා මෙහෙට නැමිනවා බොහෝම දරුණු විදියට. And I know that in each of those trees there are some birds. බොහෝ ගස්වල මේ කුරුල්ලොත් ඉන්නවා කියලා මම දන්නවා. The birds are sleeping because it's night time. මේ කුරුල්ලෝ නිදාගෙන ඉන්නේ ඒ රාත්‍රී කාලය නිසා. And I wonder, how can a bird sleep on a tree during a storm? ඒත් මට පුදුමයි කොහොමද මේ කුරුල්ලෝ රාත්‍රී කාලේ නිදාගෙන ඉන්නේ මෙච්චර මහ කුණාටුවක් තියෙද්දි without falling off. ඒගොල්ලෝ වැටෙන්නේ නැතුව කොහොමද ඉන්නේ? If that was me, sleeping on a branch or a twig, when that tree moved, I would fall off. ඒ මම වුණා නම් ඒ ගහ උඩ මම බුදියගෙන හිටියා නම් අච්චර හුලඟක් එන වෙලාවට අනිවාර්යයෙන්ම මම බිමට ඇදගෙන වැටෙනවා. But birds, they don't fall off. ඒත් කුරුල්ලෝ කොහෙත්ම වැටෙන්නේ නැහැ. Have you ever seen a dead bird at the bottom of the tree after a storm? ඔබ දැකලා තියෙනවද ඒක කුරුල්ලෙක්ව බිමට වැටලා තියෙනවා මේ කුණාටුවකින් පස්සේ? I haven't. මම දැකලා නැහැ. And there is a scientific reason why. මේකට විද්‍යාත්මක හේතුවක් තියෙනවා. ඇයි කියලා? The birds have 2 feet and they have claws. In order for those claws to close up, they have to relax. මේ කුරුල්ලන්ට කකුල් දෙකක් තියෙනවා. ඒ වගේම ඒගොල්ලන්ගේ සියුම් පා ඇඟිලි වලින් ඒගොල්ල ගහේ අත්ත අල්ලගෙනයි ඉන්නේ. ඒක තව දුරටත් තදින් අහුවෙන්න නම් ඒගොල්ල රිලැක්ස් කරන්න ඕන. බොහොම සංසුන්ව සිටින්න ඕන. Have to let go. ඒගොල්ලෝ අතහරින්න ඕනේ. The more they relax, the more their claws close and grip onto the tree. සංසුන් වෙන තරමට ඒගොල්ලන්ගේ ඇඟිලි තව දුරටත් අත්ත අල්ලගෙන බදාගෙන සිටිනවා. අත්තටම ලං වෙනවා. තවත් බොහොම දැඩිව ඒ අත්තට අහු වෙන්න ගන්නවා. If they get tense and they open up, then they fall off. ඒගොල්ලෝ ටිකක් හරි බියටපත් වුණොත් ආතතියටපත් වුණොත් මොකද වෙන්නේ? අර ඇඟිලි දිගහැරෙන්න ගන්නවා. ඒ වගේම අත්ත අල්ලගෙන ඉන්න බැරුව ඒගොල්ලෝ ඇදගෙන වැටෙනවා.
they relax, they're perfectly safe. ඒගොල්ලෝ රිලැක්ස් කරන තරමට සම්පූර්ණයෙන්ම ඒගොල්ලෝ ආරක්ෂා වෙලා ඉන්නවා. And they don't fall off at all. ඒගොල්ලෝ කොහෙත්ම බිමට වැටෙන්නේ නැහැ. It's very much like you and your meditation object. ඒක බොහොම සමානයි ඔබ සහ ඔබේ භාවනා අරමුණ කියන එකත් එක්ක. If you try, you will keep falling off. ඔබ උත්සාහ කරනවා නම් ඔබ වැටෙනවා. If you relax, you'll stay on. ඔබ බොහොම සංසුන්ව ඉන්නවා නම් ඔබ බොහොම කාලයක් රැඳී ඉන්නවා. Or like when I was a young boy and had my first bicycle. ආයෙත් මට මතක් වෙනවා මම තරුණ ළමයෙක් විදියට මට බයිසිකලයක් තිබ්බ කාලය. I was so scared of falling off. I would grip the handlebars until my knuckles went white. මම බොහෝම බයෙන් හිටියේ මේ බයිසිකලෙන් වැටෙයි කියලා. ඒ හින්දා මම හැන්ඩල් එක අල්ලගෙන ඉන්නවා මගේ වැලමිට සුදු පාටට හැරෙනකම්ම. And I kept falling off. මම වැටෙමින් ආපහු බයිසිකලේ පදින්න වුණා මට. Until I learned how to relax on the bike. ඒක මට එහෙම කරන්න වුණා මම බයික් එක උඩ බයිසිකල් එක උඩ බොහොම හොඳට රිලැක්ස් කරන එක බොහොම සංසුන්ව ඉන්න එක ඉගෙන ගන්නකම්. When you're relaxing on the bicycle, your body can move this way and that way to balance itself. ඔබ බොහොම හොඳට සංසුන් වෙන තරමට ඔබට පුළුවන් ඔබේ ශරීරය ඕන දිහාට එහෙට මෙහෙට හරවමින් බයිසිකල් එක වැටෙන්නේ නැති වෙන්න පවත්වාගෙන යන්න. When you're tense, you're so stiff. ඔබ ගොඩක් ආතතියටපත් වෙලා නම් ඉන්නේ ඔබ දරන දඬුයි. That's why I kept falling off. ඒ හින්දා වැටෙන්න උනේ මට. Just like a bird, when it relaxes, it is still. කුරුල්ලෙක් වගේ හරියට ඒගොල්ල බොහෝම රිලැක්ස් කරන තරමට ඒගොල්ල බොහෝම නිශ්චලයි. තවදුරටත් ශක්තිමත්ව පවතින්න පුළුවන්. Like me as a kid, when I relaxed, I never fell off my bike. ඔබ රිලැක්ස් කරන තරමටම ඔබේ බයිසිකලෙන් ඔබ වැටෙන්නේ නැහැ. ඒ වගේමයි මේ භාවනාවේදීත් ඔබට පුහුණුව පවත්වාගෙන යන්න තියෙන්නේ. Like me as a meditator, when I let go and relax, I never fall off. රිලැක්ස් කරනවා නම් දිගටම බොහොම සංසුන්ව ඉන්නවා නම් ඔබ කොහෙත්ම වැටෙන්නේ නැහැ. භාවනාවෙන් ඔබ ඈත් වෙන්නෙත් නැහැ. My meditation object. When I try, I fall off. ඔබ භාවනා අරමුණත් එක්ක තව තවත් උත්සාහය ගන්න තරමට ඔබ වැටෙනවා. That's why this letting go, once you understand it, is the path to stillness. ඒ නිසා තමයි ඔබ මේ අත්හැරීම කියන එක යම් වෙලාවකදී ඔබට හොඳට තේරෙන්න ගන්නකොට අන්න ඒකයි භාවනාවේ නිශ්චලතාවයට stillness කියන එකට මාර්ගය වෙන්නේ. No way can you hold your mind still. කිසිම ආකාරයකින් බෑ ඔබට ඔබේ මනස අල්ලගෙන ඉඳීමෙන් සංසුන් කරන්න. You have to put it down. And it's still by itself. ඔබට ඒක බිමින් තියන්න වෙනවා. ඒක නිකාම්ම ඒ විසින්ම නිශ්චලභාවයටපත් වෙනවා. I said last night, the nature of a leaf is to be still. It only moves because someone is moving. ඊ රාත්‍රියේ මම එක උපමාවක් මේ අතන්ට කිව්වා. ඒ තමයි කොළයක ස්වභාවය. ගහක කොළයක් තියා බලන්න. ඒ කොළය සෙලවෙන්න ගන්නේ ඒක කවුරු හරි ඒ කියන්නේ සුළඟ හොලවන නිසා. Your mind. You are moving it. ඔබේ මනස ඔබයි ඒක එහි මෙහි සොලවන්නේ. And of course, when that mind gets the nimitta, that's what we call the pabhasara citta. ඒකයි ඔබේ මනස බොහොම නිමිත්ත මට්ටමට පත් වෙනකොට ඒකයි අපි මේ ප්‍රභාස්වර චිත්ත කියලා කියන්නේ. This mind, when it's free from its 5 hindrances, is pabhasara, said the Buddha. මේ මනස නීවරණ වලින් නිදහස් වෙනකොටයි ඒ අවස්ථාවටයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළේ
පබස්සර චිත්ත ප්‍රභාස්වර සිත කියලා. That's why it is a beautiful light, a radiant light. ඒකයි ඒක බොහෝම ලස්සන ආලෝකයක් විදියට, ඒ වගේම බොහොම දිදුලන ආලෝකයක් විදියට ඔබ දකින්නේ. The more the five hindrances have disappeared, the more radiant that light actually is. කොයිතරම්ද ඔබේ නීවරණ කුමන හෝ ප්‍රමාණයකටද නීවරණ යටපත් වෙලා යන්නේ, ඒ තරම්ම මේ මනස බොහෝම ලස්සන වගේම බොහොම පියකරු එකක් බවට පත් වෙනවා, බොහොම බැබලීමටපත් වෙන්න ගන්නවා. But of course, the hindrances which stop you even getting that far, so many people, they think, wander. And which is why that when I teach meditation, බොහෝ අය හිතනවා මේ එක නීවරණ විදියට අපි ටික ටික හිතනවා මේ භාවනාවේ ගැඹුරට යන්න ඕන කියලා. බොහෝ අය අසාර්ථක වෙනවා. ඒකයි මම මේ භාවනා උගන්වනකොට even before you start looking for the breath, always make sure that the two causes for the hindrances are overcome as soon as possible. විශේෂයෙන්ම ඔබ භාවනා කරන්න කලින් ඔබ උත්සාහ කරන්න ඕනේ, භාවනාව පටන් ගන්නත් කලින් මේ නීවරණ මතුවීමට තියෙන ප්‍රධානතම හේතු දෙක නැති කරගන්න. That's why when I teach meditation, I ask people, for the first thing you focus on after you've sat down and made the body comfortable is on the present moment. ඒකයි මම භාවනා කරන්න ඉඳගන්න ඕනම කෙනෙක්ට ඉස්සෙල්ලාම කියන්නේ පළමුවෙනිම දේ තමයි ඔබ කළ යුත්තේ ඔබ මේ වර්තමානයට, මේ මොහොතට පැමිණීම. So please, at the very beginning, give up all future. ඉස්සෙල්ලාම ඔබ සියලුම අනාගතය පිළිබඳව සිතුවිලි අතහරින්න. Perceptions. අනාගතය පිළිබඳව දැකීම් අතහරින්න. And all memories of the past. ඒ වගේම අතීතය පිළිබඳවත් සියලුම මතකයන් යන්න දෙන්න. Perfectly, precisely. බොහොම නිවැරදිව, බොහොම සම්පූර්ණයෙන්ම, ඊටමත් සියුම් විදියට මේ සියල්ලම සම්පූර්ණයෙන්ම යන්න දෙන්න ඕනේ. You find that helps enormously. ඔබට හිතේ ඒක කොච්චර භාවනාවේදී අනන්ත ප්‍රමාණ විදියට ඔබට වැදගත් වෙන හැටි. Because when you start thinking and wondering, where do you wander off to? මොකද ඔබ හිතන්නත් එහෙ මෙහෙ මනස ඔබේ දුවන්නත් ගත්තට පස්සේ කොහෙද ඔබේ මනස යන්නේ? It's usually about what you're going to do next. ඒක සාමාන්‍යයෙන් ඔබ ඊළඟට කරන්නේ මොකද්ද කියලා හිතයි. How are you going to meditate next? කොහොමද ඔබ ඊළඟට භාවනා කරන්නේ කියලා හිතයි. What are you going to do when this talk finishes? What are you going to මොකද්ද මේ දේශනාව ඉවරෙච්ච ගමන් ඔබ කරන්න හදන්නේ? do when this retreat finishes? මේ භාවනා පුහුණුව ඉවරෙච්ච ගමන් ඔබ මොකද්ද ඊළඟට කරන්නේ? ඔන්න ඕවයි ඔබේ මනස හිතන්නේ. Sometimes people have got their whole life planned out. සමහර වෙලාවට සමහර මිනිස්සු ඒගොල්ලන්ගේ මුළු ජීවිතේම සැලසුම් කරලායි තියෙන්නේ. To show you what I mean, when you have your lunch, ඔබට මම මේ කියන දේ තවදුරටත් පෙන්වන්නට ඔබ ඔබේ දවල් ආහාරය ගන්න වෙලාවට at 11 o'clock, I want you to try and practice the one mouthful at a time. 11ට විතර ඔබ දවල් ආහාරය ගන්නකොට මම ඔබට එක පුහුණු වෙන විදියක් කියනවා. ඔබ එක වෙලාවකට එක බත් කටක් විතරක් මුඛය තුලට ඇතුල් කරන්න. Meditation. ඒකයි භාවනාව. Which means, when you've got a mouthful of food, don't put another mouthful on your spoon or in your hand. ඒකෙන් අදහස් වෙන්නේ එක කටක් ඇතුලේ මුඛයට බත් කටක් දාගත්තට පස්සේ ඒ හැන්දට හරි අතට හරි තව කොටසක් තවත් ආහාර ටිකක් ගන්න එපා කියන එක. Seen that sometimes. People have got a mouthful and they're chewing it. මම සමහර ලාවට දැකලා තියෙනවා. සමහර මිනිස්සු බත් කටක් ඉස්සෙල්ලා ඇතුලේ දාගෙන ඉන්නවා, තව කොටසක් මග
තියාගෙන They've ඉන්නවා. got another mouthful in their hand waiting. And they've already decided what the third mouthful is going to be. ඉස්සෙල්ලා කොටසක් කට ඇතුළට දාගෙන දෙවෙනි කොටස මග නතර වෙලා තියෙනවා. ඒගොල්ලෝ ඊළඟට ප්ලෑන් කරනවා තුන්වෙනියට මොකද්ද කරන්න කියලා. පිඟානේ තියෙන දේවල් දිහා බල බල. Your way into the future. So just you pick up the food, you put it in your mouth, and you chew that. ඒකයි ඔබේ අනාගතයට යන ඒ සැලසුම් කිරීම. ඔබ මොකද්ද කරන්න ඕන? ඉස්සෙල්ලා ආහාර ගන්නවා. ඒක මුඛය තුළට බොහොම සිහියෙන් ඇතුල් කරනවා. And once you swallowed it, only then do you decide what you're going to put in your hand for the next mouthful. ඔබ ඒක හපලා අවසන් වුණාට පස්සේ ඒ ඉවර වුණාට පස්සේ විතරයි අපි බලන්න ඕන අපි ඊළඟට ආහාරයට ගන්නේ කුමක්ද කියන එක ගැන. Present moment awareness. ඒකට කියන්නේ මේ මොහොත පිළිබඳව දැනීම. You find how tough that actually is. ඒ වගේම ඔබට තේරෙයි මේක කොච්චර අමාරු දෙයක්ද කියලා. But try it. ඒත් උත්සාහ කරන්න ඒකට. And also when you are meditating, just what's happening now. The past is unchangeable, it's gone, it's finished. ඒකයි භාවනාවේදී මේ මොහොතේ වෙන දේ වැදගත් වෙන්නේ. අතීතය කියලා කියන්නේ වෙනස් කරන්න බෑ. ඒක ඉවරයි. It's a waste of time worrying or thinking about. ඒක ටිකක් කාලේ නාස්ති කිරීමක්. අතීතය ගැන හිත ඒ පිළිබඳව දුක් වෙවි ඉන්න එක. When you are concerned about the past, you are a prisoner of the past. ඔබ අතීතයේ පිළිබඳව වඩාත් අවධානය දෙන්න ඔබ අතීතයේ හිරකරුවෙක් බවට පත් වෙනවා. You can never be free in this moment. ඔබට මේ මොහොතේ කොහෙත්ම නිදහස් බවට පත් වෙන්න හම්බෙන්නේ නැහැ. To be still. නිශ්චල වෙන්න සිදුවන්නේ Please walk out of any prisons of the past. ඒ හින්දා ඕනම අතීතයේ පිළිබඳව තියෙන සිරමැදිරියකින් ඔබ එළියට ඇවිදගෙන එන්න. I don't care who said what to who and why and when. මම ගණන් ගන්නේ නැහැ අතීතයේ කවුරු කොහොම කොයි වෙලාවෙ මොකද්ද මට කිව්වේ කියලා. I don't care whose fault it was or whose fault it wasn't. මම ගණන් ගන්නේ නැහැ කාගේ වැරද්දද කාගේ වැරද්ද නෙවෙයිද කියන එකවත් මට අදාළ දෙයක් නෙමෙයි. It's the past, it's gone. Let it go, be free. ඒක අතීතයයි. ඒක ගිහිල්ලා ඉවරයි. ඒක එහෙම තියෙන්න දෙන්න. එතකොට ඔබ නිදහස්. Thinking about it just hurts you. ඔබ ඒ ගැන හිතනවා නම් ඒක ඔබට වේදනාවක්මයි. So when we learn how to let go of the past, we have hardly anything to think about in meditation. When we also realize that now, this very moment, is where your future is being made. ඔබ තේරුම් ගන්නකොට ටික මේ අතීතය පිළිබඳ සහ මේ සිටීම යන්න දීම අන්න ඒකයි භාවනාවේ මාර්ගය. ඒක බොහොම සුළු දෙයක්. ඒ කියන්නේ මේ මොහොතට පැමිණීමයි අවශ්‍ය වෙන්නේ. This moment called now is the only time you can do anything. මේ දැන් කියලා now කියලා කියන මේ මොහොතයි ඔබට ඕනම දෙයක් කරන්න පුළුවන් වෙලාව. About your future. ඔබේ අනාගතය පිළිබඳව ඕන දෙයක් කරන්න තියෙන වෙලාව මේ මොහොත. So if you care about your future, stay in the present. ඔබ ඔබේ අනාගතය පිළිබඳව හිතනවා නම් මේ මොහොතේ සිටින්න. The place where your future happiness, peace, stillness, enlightenment is being made right now. ඔබේ අනාගතයේ සතුට, ප්‍රීතිය, සාමය, ඒ වගේම බොහොම නිවන් අවබෝධය ආදී මේ හැම දෙයකටම ස්ථානය ගොඩනැගෙන්නේ මේ මොහොතේදී. So that helps you notice the value and importance of the present moment. ඒකෙන් ඔබට උදව්වක් ලැබෙනවා මේ මොහොත කියන්නේ මොනතරම් වැදගත් දෙයක්ද කියන බව. As I said 2 nights ago in Narada Center,
මම නාරද මධ්‍යස්ථානයේදී රාත්‍රීන් 2කට කලින් ඔබට මතක් කළා. If you truly value this moment called now, if you value it much more than the past or the future, then you're not interested in past or future. It's just not worth it. It's not valuable. ඔබ කොහෙත්ම අතීතය ගැනවත් අනාගතය ගැනවත් මේ මාර්ග දෙක ගැනම හිතන්නේ නැත්නම් ඔබ ඒ තරම් අගයක් දෙන්නේ නැතුව ඉන්නව නම් මේ මොහොතයි ඔබට වැදගත් වෙන්නේ. So to do a marketing campaign in your own mind, to put much more value on this present moment and take away all the value from the past and the future. හරියට මාකටිං කැම්පේන් එකක් වගේ එහෙම කරනකොට ඔබට අතීත මොකක්වත් අනාගත මොකක්වත් නෙමෙයි ඔබ මේ මොහොතේ කරන එකයි වැදගත් වෙන්නේ. And then you find the mind will want to stay in the moment. ඒ වගේ තමයි භාවනාවේදී ඔබට තේරෙන්න ගන්නවා මේ මොහොතයි මේ මනස කියලා කියන්නේ කියලා. Because it knows it's the only place to be. මොකද ඒක දන්නවා මේකයි මේ මොහොතයි ඉන්න පුළුවන් එකම තැන කියන බව. That's the first cause of the hindrances. ඒකයි පළමුවෙනිම හේතුව නීවරණවල. Past and future. ඒ කියන්නේ අතීතය සහ අනාගතය කියන දෙක. In fact, it's the major cause. All craving, karma chanda, it's always about something in the future. Something you want. In the present moment, how can karma chanda exist? සාමාන්‍යයෙන් කාම ඡන්දය කියන නීවරණය ඒ කියන්නේ අනාගතයේ ඔබට අවශ්‍ය මොනවද? එහෙම ඔබ හිතීම, ඒ පිළිබඳව සිහින මැවීම මේ මොහොතේදී ඔබට ඒක ඇතිවන්නේ නැහැ. Vyapada. That's all about something which happened a few moments ago or earlier. ව්‍යාපාද කියලා කියන්නේ මොකද්ද? මේ සුළු මොහොතකට කලින් සිදුවෙච්ච දෙයක් පිළිබඳව ඔබ ඊටත් කලින් වෙච්ච දෙයක් පිළිබඳව හෝ ඔබ ඒ පිළිබඳව සිතන එකයි. Ill will is about something which is past. ඒ තරහව කියලා කියන්නේ කුමක් හෝ මීට කලින් වෙච්ච දෙයක් පිළිබඳව දෙයක්. In the present moment, how can there be the first two hindrances? ඒ මේ මොහොත කියන එකේදී ඒ දෙකම මූලික පළවෙනිම නීවරණ දෙක බවට බාධා කරනවා. කාමච්ඡන්දය සහ ව්‍යාපාදය කියන දෙක. They can't. There could be sloth and torpor. There could be restlessness and doubt, but not the first two. වෙන මොකක්වත් නෙමෙයි. නිදිමතවත් වෙන මොකක්වත් නෙමෙයි මේ අතීතය පිළිබඳව සහ අනාගතය ගැන හිතීම පිළිබඳව මේ දෙක තමයි පළමුවෙනිම ඔබට තියෙන නීවරණය වෙන්නේ. එතනින් නිර්මාණය වෙන්නේ ව්‍යාපාදයක් කාමච්ඡන්දයක් කියන එක. වෙන කිසිම දෙයක් ඔබට බාධා වෙන්නේ නැහැ නීවරණවල. And the second thing which I encourage people to do is to learn how to be silent. දෙවෙනි කාරණාව මම මේ බොහෝ මිනිසුන්ට කියලා දෙන දේ තමයි මේ සම්පූර්ණ නිශ්ශබ්දතාවයට පත්වීම. And to value silence much more than thinking. සහ මේ නිශ්ශබ්දතාවය කියන එක හිතීමට වඩා අගය කිරීම මම උගන්වන දෙයක්. There's an old story which I take from the Taoist tradition. මේ පරණ උපමාවක් කතාවක් තියෙනවා මේ තායි සම්ප්‍රදායෙන් මම මේ ගන්න. Lao Tzu, one of the famous Chinese teachers. Lao Tzu කියන බොහොම ප්‍රසිද්ධ තායි ගුරුවරයෙක් would go for a walk every evening. And when he went for a walk, එතුමා හැම හැන්දෑවකම ඇවිදින්න යනවා. he'd allow one student to accompany him on the walk every evening. ඒ හැම හැන්දෑවකදීම එක ශිෂ්‍යයෙකුට ඉඩ දෙනවා Taman එක්ක යන්න. And this one day, a new student went on the walk with the master. මේ ගුරුවරයාත් එක්ක එක දවසක් අලුත් ශිෂ්‍යයෙක් හැන්දෑවේ ඇවිදින්නට ගියා. But there was a golden rule that you had to be quiet when you went on a walk in the evening with the master. එතෙන්දි තිබුණා එක දැඩි නීතියක්, ස්වර්ණමය නීතියක්.
ඔබ ගුරුවරයා සමග යනකොට බොහොම නිහඬව සිටිය යුතුයි. No one was allowed to speak, not even one word. කිසිම කෙනෙක් අඩු ගානේ එක වචනයක්වත් කතා කරන්න ඉඩක් දීලා තිබ්බේ නැහැ. But it happened they reached a ridge in the mountains at sunset, and it was a beautiful sunset. And the young student couldn't help himself but say, "What a beautiful sunset that is." ඒත් එක දවසක් එදා සිද්ධ වුණේ ඈත කඳු අතරින් ඉර බැහැලා යන වෙලාවේදී ඒ ලස්සන දැකලා මේ ශිෂ්‍යයාට තමන් පාලනය කරගන්න බැරි වුණා. ඕ හරි ලස්සනයිනේ අර ඉර බැහැලා යන එක කියලා කියවුණා. He'd broken the rule he'd spoken, and the master turned around. ඔහු ඒ නීතිය කැඩුවා. ඔහු කතා කළා. ගුරුවරයා හැරුණා. Went back to the monastery and would never allow that young man to go on a walk ever again with him. ගුරුවරයා හැරිලා ආපහු ආරාමයට ගියා. ආරාමයට ගියාට එතනින් පස්සේ කිසිම දවසක ඒ ගුරුවරයා අර ශිෂ්‍යයාට ඉඩක් දුන්නේ නැහැ. එතුමා සමග ඇවිදින්න යන්න හැන්දෑවට. When this young man's friend said he's only a young man, it was only one sentence, and what's so wrong with that? අනිත් ශිෂ්‍යයෝ තරුණ මේ අනිත් ශිෂ්‍යයෝ කියනවා ඒ තරුණ කෙනෙක් මොකක්ද ඒකේ වැරද්ද? ඒක වචනයයිනේ කිව්වේ. එහෙම කියලා කියන මොකක්ද ඒකේ වැරද්ද කියලා ඇහුවා. And that's when the great teacher said, එතකොට අර ශ්‍රේෂ්ඨ ගුරුවරයා මෙහෙම කිව්වා. Student said, "What a beautiful sunset." He was not watching the sunset anymore. මගේ ශිෂ්‍යයා කොච්චර ලස්සන ඉර බැසීමක්ද කියලා කියනවත් එක්කම ඔහු ඒකේ ලස්සන දැකීමෙන් ඈත් වුණා. He was only watching the words. ඔහු කලේ වචන දැකීමයි. He wasn't watching the sunset. ඔහු බලාගෙන හිටියේ ඉර බැහැලා යන එක දිහා නෙමෙයි. He was just watching the words. ඒක නිකම්ම වචන බැලීමක්. There's a huge difference between the words, "What a beautiful sunset," and the sunset which is beyond words. මෙතන ලොකු වෙනසක් තියෙනවා. කොච්චර ලස්සන ඉර බැසීමක්ද කියන වචන අතරත් සැබෑ ඉර බැසීමත් කියන දෙක අතර. If you understand that, you understand why the only way you can ever understand the Dhamma is in silence. ඔබ ඒක තේරුම් ගන්නවා නම් ඔබට ධර්මයේ තේරුම් ගන්න තියෙන එකම ක්‍රමය මේ නිශ්ශබ්දතාවයේ ඉඳීමයි කියන එක ඔබට තේරෙන්න ගන්නවා. Not through the words. ඒ වචන වලින් නෙමෙයි ඔබට ඒක ලැබෙන්නේ. Once, there's another restaurant simile. මේක තවත් රෙස්ටුරන්ට් එකක් පිළිබඳව උපමාවක්. Once there was a professor of philosophy in Colombo. දර්ශනය පිළිබඳව මහාචාර්යවරයෙක් කොළඹ එක වතාවක් හිටියා. And he heard that a new restaurant had opened up in Colombo 5. ඒ මහාචාර්යවරයාට අහන්න ලැබුණා කොළඹ හොඳ රෙස්ටෝරන්ට් එකක් ඕපන් කරලා තියෙනවා කියලා. It was a 5-star restaurant. ඒක තරු පහේ රෙස්ටෝරන්ට් එකක්. And because he liked his food, he rang up to book a table. එතුමා ආහාරවලට කැමති නිසා එතුමා ගියා එහි මේසයක් බුක් කරන්න. It was such a popular restaurant, the tables were booked for the next 2 months. ඒක ඒ තරම්ම ප්‍රසිද්ධ රෙස්ටෝරන්ට් එකක්. එතුමාට දැනගන්න ලැබුණා ඒකේ මේස ඊළඟ මාස දෙකටම බුක් කරලා තියෙනවා කියලා. Nevertheless, he made a reservation. කොහොම නමුත් එයා කලේ රිසර්ව් කරලා තිබුවා මේසයක් එයා වෙනුවෙන්. The weeks went by, and when he came for the day when he had a reservation in this 5-star restaurant, සති ගණන් ගෙවිලා ගිහිල්ලා එතුමාගේ දවස මේ තමන් රිසර්ව් කරපු දවසට ආවා. දැන් මේ රෙස්ටෝරන්ට් එකට එතුමා දැන් එතුමාට ඒ දවස් ඇවිල්ලා තියෙන්නේ. he dressed up in a very good suit. හොඳට ඇඳ පෙළඳ ගත්තා හොඳ මැදුම් වලින්.
He turned up at the restaurant and they had to ask for his ID. When they checked his name and found he had a reservation, the maitre d' took him to the table. ඒගොල්ලෝ අඳුනගත්තේ නෑ. ඊට පස්සේ නමින් දැනගත්ත මේ මෙතුමා තමයි මේ බුක් කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ සේවකයා අර එක්කගෙන ගියා එතුමාගේ මේසේ ළඟට. In this beautiful restaurant. ඒක එතරම්ම ලස්සන රෙස්ටුරන්ට් එකක්. The waiter came in a beautiful tails, as you would expect in such an expensive restaurant, and gave him the menu. වේටර් ආවා බොහෝම ලස්සනට සැරසිලා. ඒක බොහොම ඔබට දකින්න පුළුවන් වෙන්නේ හොඳ රෙස්ටුරන්ට් වලදී විතරයි. The menu was printed on thick card in gold lettering. ඒ මෙනු එක print කරලා තිබුණේ ඝන කොළයක රත්තරන් පාට අකුරු වලින්. Because it was a very expensive restaurant. ඒකට හේතුව ඒ රෙස්ටුරන්ට් එක ගොඩක් මිල අධික එකක් නිසා. The professor took the menu and thanked the waiter. ප්‍රොෆෙසර් මොකද කරේ මහාචාර්යතුමා ඒ මෙනු එක ගත්තා වේටර්ට ස්තුති කළා. When the waiter left, the man ate the menu, paid and left. වේට ගියාට පස්සේ මොකද කරේ මේ මිනිස්සයා මෙනු එක කෑවා මුදල ගෙව්වා ගියා. The meaning of that story is the professor did not know the difference between the menu and the food. මේකේ අර්ථය තමයි මේ උපමාවේ මේ ප්‍රොෆෙසර් මහාචාර්යතුමා දැනගෙන හිටියේ නෑ මෙනු එකත් ආහාරත් අතර වෙනස. Like many people don't know the difference between the words and the meaning. ඒක හරියට බොහෝ අය වචන අතරත් එහි අර්ථය අතරත් තේරුම නොදන්නව වගේ. So when you're meditating, don't eat menus. එහින්දා ඔබ භාවනා කරනකොට මෙනු එක කන්න එපා. Eat food. ආහාර විතරක් ගන්න. Be quiet. බොහොම නිශ්ශබ්ද Be වෙන්න. still. බොහොම නිශ්චල You වෙන්න. find it so easy to meditate. එතනින් ඔබට තේරෙන්න ගන්නවා ඒක බොහොම පහසුයි භාවනාවට කියලා. When the mind is not talking to itself. ඒ මනස එයටම කතා කරන එක නතර වෙනකොට. When you're experiencing the Dhamma, rather than taking notes. ඔබ ධර්මය තේරුම් ගන්නවා නම් හරියට නෝට් ලියා ගන්නවා වගේ නෙමෙයි ඔබ අවබෝධ කර ගන්නවා වගේ. So that's why when I meditate, I spend a lot of my first few minutes making sure I'm in the present moment. ඒ නිසා තමයි මගේ භාවනාවේදී මූලික විනාඩි කිහිපය මම ගත කරන්නේ මේ මොහොතට පැමිණීම සඳහා. I'm letting go of the past and the future. මම අතීතයත් අනාගතයත් කියන දෙකම යන්න දෙනවා. Making sure I'm silent. I'm not having an inner conversation with myself. සම්පූර්ණයෙන්ම තහවුරු වෙනකන් මම නිශ්ශබ්දයි කියලා. ඒ කියන්නේ මගේ ඇතුළත කතාවක් මගේ නෑ කියලා දැනනකන්. And then if I really want to, I turn to the breath, but usually the breath comes to me by that time. ඒ වෙලාවේදී මම එතරකොට තමයි සම්පූර්ණයෙන්ම ගියාට පස්සේ තමයි මට මේ මොහොතට එන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ආශ්වාස ප්‍රාශ්වාස වලට හැරෙන්නෙත් මං ඒ මොහොතේදී ඒක නොහිතුවත් ඒකයි මට ඊළඟට පේන්න ගන්න. And if ever during the meditation I'm not making progress, I don't try harder. I just notice the reason why. Often it's because I've lost my present moment. බොහෝ වෙලාවට භාවනා කරන වෙලාවට මට තේරෙන්න ගන්නවා භාවනාවේදී ඔබ මේ මොහොතේ නැති නිසායි ඔබට නිශ්ශබ්දව භාවනාවේ සාර්ථක භාවයට යන්නට බැරි වෙන්නේ. ඒකට එකම හේතුව ඔබ මේ මොහොතේ නැතිකම. I'm expecting something to happen. මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා කිසියම් දෙයක් සිද්ධ වෙනකම්. Which is future awareness.
ඒක ඇත්තටම යම් කිසි දෙයක් පිළිබඳව බලාපොරොත්තුවෙන් සිටීමට අපි කියන්නේ අනාගතය පිළිබඳ අවබෝධය. Or I'm upset it hasn't worked so far, which is past awareness. අපි යම් කිසි දෙයක් පිළිබඳව කනගාටුවෙන් ඉන්නවා නම් ඒකෙන් අදහස් වෙන්නේ අතීතය පිළිබඳව අපි දැනීමෙන් සිටිනවා කියන එකයි. Instead, I let those two go and go totally in the present moment. ඒ දෙකම යන්න ගියාට පස්සේ ඒ කියන්නේ අතීතයත් අනාගතයත් කියන දෙකම යන්න ගියාම ඔබ සම්පූර්ණයෙන්ම මේ මොහොතට එනවා. And then things become very still. එතකොට හැම දෙයක්ම බොහොම නිශ්චල බවට පත් වෙනවා. Because I'm not doing anything. ඒකට හේතුව මම කිසි දෙයක් නොකරන නිසා. Just sitting there still in this moment, mindful, and I should say kind. බොහොම නිශ්ශබ්දව මේ මොහොතේ බොහොම නිහඬව සිටිනවා. මගේ මනසත් බොහොම සංසුම් භාවයට පත් වෙනවා. And appreciative of this moment. And everything becomes very still. මේ මොහොත පිළිබඳව අගය කරන්න මනස යොමු වෙනවා. ඒත් එක්කම හැම දෙයක්ම බොහෝම සාමකාමී බවට පත් වෙනවා. One other way, an important way, the last little piece of advice in this morning's talk. මේ උදේ දේශනාවේදී තවත් ක්‍රමයක්, ඒ වගේම අවසාන අවවාදය මම මේ කියන To be able to stay in the present moment, or to be able to stay in silence, or even to be able to stay with your breath. මේ මොහොතේ සිටින්නටත් නිශ්ශබ්දව සිටින්නටත් ඒ වගේම ආශ්වාස ප්‍රාශ්වාස පිළිබඳව අවධානයෙන් සිටීමටත් මේ හැම දෙයක්ම පුළුවන් වෙන්නට. Why is it that sometimes you're watching the breath and you can't stay very long? ඇයි ඔබ සාමාන්‍යයෙන් ආශ්වාස ප්‍රාශ්වාස දිහා බලාගෙන ඉන්නවා නමුත් ඔබට නිශ්චලතාවයට එන්න බැරියයි? A lot of times it's because you're not kind. බොහෝ වෙලාවට ඒකට හේතුව ඔබ කාරුණික නොවීම. To your breathing. ඔබේ ආශ්වාස ප්‍රාශ්වාස Your වලට. breath is not your slave. ඔබේ ආශ්වාස ප්‍රාශ්වාස කියලා කියන්නේ ඔබගේ සේවකයෙක් නෙමෙයි. Don't look upon it as something you can control and order around. ඒ දිහා බලන්න එපා. ඔබට අවධානයක් ඕඩර් එකක් දෙන්න බෑ. නියෝගයක් දෙන්න බෑ. ඔබට කිසි දෙයක් ඒ පිළිබඳව කරන්න හැකියාවක් නැහැ. Look upon your breath like a friend. ඔබේ ආශ්වාස දිහා බලන්න යාළුවෙක් වගේ. Now, I'm not sure if this simile would work with many of the monks here, but it certainly will work with the white monks here. මට විශ්වාසයක් නැහැ මේ කියන ඊළඟට කියන උපමාව මෙතන ඉන්න සියලුම හාමුදුරුවන්ට හරියයි කියලා. නමුත් මට විශ්වාසයි මේ සුදු ජාතික හාමුදුරුවන්ට නම් මේක ගැලපෙයි කියලා. When you had a friend before you became a monk, ඔබ පැවිදි වෙන්න ඉස්සෙල්ලා ඔබට යහළුවෙක් හිටිය කාලේ and you rang up your friend and said, "Are you free this afternoon?" ඔබ යහළුවට කෝල් එකක් දීලා අහනවා ඔබ මේ හවස නිදහසේද ඉන්නේ? Would you like to come out for a cup of coffee? ඔබ කැමතිද කෝපි බොන්න එළියට යන්න? They said yes. And ඒගොල්ලෝ you කියනවා said, ඔව් කියලා. "Good. We'll go to Starbucks. We won't go to Dome. We won't go to Gloria Jeans. We'll go to Starbucks. And we'll sit එතකොට ඔබ කියනවා අපි ස්ටාර් පාක් එකට යන් අපි මෙතෙන්ටම යන් කියලා අපි කියනවා. at the table in the corner, not your favourite table, my ඔබ කියනවා යාළුවට ඔබේ කැමති තැන නෙමෙයි මම කැමති තැනම ඔබ ඉන්න ඕන කියලා. favourite table. And we'll have a latte. You will not have cappuccino or flat white. What I like, latte. And you won't have a biscuit, you will have a muffin. ඔබ ඒ වෙලාවට ආහාරයට ගන්න දේවල්ද තේ බොන දේවල්ද කෝපි එක ගන්න දේවල්ද ඔබ කොහොම යාළුවට ෆෝන් එකෙන් කියනවා. And we'll sit and talk about Buddhism. We won't talk about what you want to talk about. බුදුදහම ගැනම කතා කරමු කියලාත් කියනවා. ඔබට කැමති දෙයක් නෙමෙයි අපි කතා කරන්න ඕන කියලාත් කියනවා. We'll talk about what I want to talk about. We'll talk about for 1 hour. Not අපි එක පැයක් කතා කරමු. ඒත් පැයකුත් විනාඩි 5ක්වත් අඩුවෙන් කාලයක්වත් නෙමෙයි කියලාත් කියනවා. and then we'll go. Okay? එහෙම ඉවර වෙලා අපි යමු. හරිද කියලා ඔබ අහනවා. Now what would happen if you treated a friend like that?
මොකද්ද වෙන්නේ ඔබ මේ විදියට යාළුවෙක්ට සලකනවා නම්? Your friend will say, "Oh, sorry, I'm busy. I can't come." ඔබේ යාළුවෝ sorry මට ඉන්න විදියක් නැහැ කියලා කියයි. Now that is how you treat your breath. ඒ විදියයි ඔබ ඔබේ හුස්ම රැල්ලටත් සලකන්නේ. Breath, you go in and come out this way. You meditate together for 1 hour. හුස්ම රැල්ලට කියනවා හුස්ම රැල්ල ඔබ එළියට යන්න ඇතුළට එන්න ඔබ ඉන්න පැයක් මාත් එක්ක කියලා ඔබ කියනවා. We won't do it your way, we'll do it my way. ඔබ ඔබේ විදියට නෙමෙයි මගේ විදියට කරන්න කියලා කියනවා. You're going to be watched at the tip of the nose, not anywhere else, okay? ඒ වගේම කියනවා මේ නහයේ අග දිහා මිසක් වෙන කොහෙවත් නෙමෙයි බලන් ඉන්නේ කියලාත් කියනවා. No wonder your breath doesn't like you. පුදුමයක් නෙමෙයි ඔබේ හුස්ම රැල්ල ඔබට අකමැති වීම කියලා කියන්නේ. No wonder when you start watching your breath, after 1 or 2 minutes, it's hiding. පුදුමයක් නෙමෙයි ඔබ ඔබේ හුස්ම රැල්ලට ඔබේ හුස්ම රැල්ල දිහා බලාගෙන ඉන්නකොට විනාඩි දෙකකින් දෙකකින් ඒ හුස්ම රැල්ල හැංගිලා යනවා. It's run away. ඒක ඈතට දුවලා යනවා. Can't find it. ඔබට හොයාගන්න බැරි වෙලා යනවා. It's hiding from you. ඒක ඔබෙන් හැංගිලා ඉන්නේ. Do you understand the simile? ඔබට මේ උපමාව තේරුණා නේද? So be kind to your breath. ඒ හින්දා බොහෝම කාරුණික වෙන්න ඔබේ හුස්ම රැල්ලට. At a recent retreat, මේ ළඟදී භාවනා පුහුණුවකදී one of my disciples, මගේ එක උපාසකෙක් every morning, every hour, they ask their mind, what do you want to do for the next 5 minutes? හැම උදෑසනකම හැම පැයකදීම ඒගොල්ලෝ අහනවා මනස ඔබ ඊළඟ විනාඩි දෙකේදී මොකද්ද කරන්න යන්නේ? And they have some beautiful meditation. බොහොම ලස්සන භාවනාවක් කරන්න උත්සාහය කියලා They කියනවා. never told the mind what to do. මනසට කරන්න ඕන මොකද්ද කියලා කිව්වේ. They never ordered it. Mind, sit down, be quiet. ඒගොල්ලෝ ඕඩර් කරේ නෑ. මනස ඉඳගන්න නිශ්ශබ්දව ඉන්න කියලා. They looked at their mind and said, mind, how are you today? What do you want to do? ඒ වෙනුවට ඔබට කරන්න පුළුවන් අහන්න මනසෙන්. මනස කොහොමද? මොකද්ද ඔබ ඊළඟට කරන්න යන්නේ? And because they were kind to their mind, ඔබ ඔබේ මනසට කාරුණික නිසා their mind wanted to stay with them. මනසට අවශ්‍යයි ඔබත් එක්ක ඉන්න. ඒගොල්ලත් එක්ක ඉන්න. They had beautiful meditation all day. එදා ඒගොල්ලන්ට බොහොම ලස්සන භාවනාවක් අත්විඳින්න ලැබුණා. Do you understand? ඔබට තේරුණාද? Give it a try and see what happens. උත්සාහ කරලා බලන්න. මොකද්ද වෙන්නේ කියලා. Sometimes the mind says, I just want to be dull. සමහරවිට මනස කියනවා මට ටිකක් අලසව ඉන්න ඕනේ කියලා. Have sloth and torpor. මට ටිකක් නිදිමත ගතියෙන් ඉන්න ඕනේ කියලා. තීන මිද්දෙන්. So, okay, mind, fine with me. ඕකේ මනස. මට ගානක් නැහැ. එහෙම කියලා ඔබ මනසට ඉඩ දෙනවා. You go off and sloth and torpor and I'll wait for you. ඔබ නිදිමත ස්වභාවයට තීන මිද්දේට යන්න කිසි ප්‍රශ්නයක් නැහැ. And after you had your sloth and torpor, the mind said, thank you very much. මනස නිදිමත ගතිය සහ ඒ තීන මිද්දය ලැබුණට පස්සේ මනස කියනවා බොහොම ස්තුතියි කියලා. Now, I'm going to play with you දැන් මම ඔබත් එක්ක ඉන්නයි හදන්නේ. and get jhana for you. සහ ඔබට ධ්‍යාන ලබා දෙන්නයි මම දැන් හදන්නේ කියලා මනස ඔබත් එක්ක ඉන්නවා. That's basically how it happens. ඒ විදියයි සාමාන්‍යයෙන් මේක සිද්ධ වෙන්නේ. So don't control your mind. ඒ හින්දා කොහෙත්ම ඔබේ මනස පාලනය කරන්න එපා. Don't treat your mind like a slave. කිසි වෙලාවක ඔබේ මනසට සේවකයෙක් විදියට සලකන්න එපා. Treat it with kindness. ඒකට බොහොම කාරුණිකව සලකන්න. Like the Buddha treated all his Sangha. ඒක හරියට බුදුරජාණන් වහන්සේ සියලුම මහා සංඝරත්නයට සැලකුවා වගේ With kindness. බොහොම කරුණාවෙන්. Never like a master ordering a slave. ඒක කවදාවත් උන්වහන්සේ කරේ අධිපති කෙනෙක් විදියට නායකයෙක් විදියට ඕඩර් කර අනදිදී නෙමෙයි. So I've given you a lot this morning already. දැන් මම ඔබට බොහෝ දේවල් මේ උදෑසන කියලා දුන්නා. The main teaching this morning is about stillness. මූලිකම ඉගැන්වීම මේ උදෑසන දේශනාවේදී ඒක තමයි නිශ්චලතාවයට පත්වීම පිළිබඳව. Putting the glass down. මේ වතුර වීදුරුව ඒක පැත්තකින් තියන්න. Being patient. Remember, it takes time. You put it down, it's not still straight away. ඔබ ඒක
පැත්තකින් තියෙනවත් එක්කම ටිකක් ඒක චංචල වෙනවා. ඒක එක සැරේම නිශ්චල භාවයට පත්වන්නේ නැහැ. ඔබ තිව්ව ගමන් මේක සිද්ධ වන්නේ නැහැ. ඒක ටිකක් කාලය ගන්නවා. Be patient. බොහොම ඉවසිලිමත් You වෙන්න. think it's not working, it's not working. Be patient. ඒක වෙන්නෙම නැහැ කිය හිතන්නේ නැතුව බොහොම ඉවසිලිමත් වන්න. Give it time and it does work. ටිකක් කාලය දෙන්න. එතකොට ඒක වැඩ කරනවා. The path is for no traveller on it is seen. ඔබට තේරෙනවනේ මේ මාර්ගයක් තිබෙනවා. නමුත් එහි ගමන් කරන්නෙක් නැහැ. දකින්න විදියක් නැහැ ගමන් කරන කෙනෙක් කියලා. Understand that. You ඒක තේරුම් understand how to ගන්න. meditate. ඒක තේරුම් ගන්න නම් ඔබ භාවනා කරන හැටි හොඳට ඉගෙන ගනි. තේරුම් ගනි. So that's enough for now. There'll be another talk later on this afternoon. මේ මොහොතට මේ වෙලාවේ මේ දේශනාව ප්‍රමාණවත්. මේ හවසත් තව දේශනයක් තියෙනවා. මේක ඉදිරියට කෙරීගෙන යනවා. And of course, I think in the evening, if I remember the schedule correctly, there'll be opportunity